අයිවන් ඔබ සියලුම දෙනාට අපි අද දවසේදී මේ සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ නව විෂය නිර්දේශය sannivedana හා මාධ්‍ය අධ්‍යයනය අපි දන්නවා 2019 වර්ෂයේදී පැරණි විෂය නිර්දේශය සම්පූර්ණයෙන්ම මේ අවසන් වරට පැරණි විෂය නිර්දේශය යටතේ ප්‍රශ්න පත්‍රයක් දරුවන්ට දුන්නා. ඊට පස්සේ තවත් අවුරුදු දෙකක් ඒ කියන්නේ 2020 සහ 2021 වර්ෂ දෙකට පැරණි විෂය නිර්දේශයත් නව විෂය නිර්දේශයත් කියන අවස්ථා දෙක යටතේම ඒ කියන්නේ නිර්දේශයන් දෙක යටතේම ප්‍රශ්න නිර්මාණය වෙනවා. එතකොට අපි මේ නිර්දේශ දෙකේදී පැරණි විෂය නිර්දේශය සහ නව විෂය නිර්දේශය පුතේ ඉතා ළඟින් යන සහ සමාන කරුණු රැසක් තියෙන අතරේ වෙනස්කම් ගොඩක් තියෙනවා. එතකොට මේ වර සහ 2021 වර්ෂයට ප්‍රශ්න පත්‍ර රටාව සම්පූර්ණයෙන් වෙනස් වෙලා තියෙනවා. ලකුණු දෙන රටාවත් 2019 දක්වා තිබුණු කාලයට වඩා වෙනස් වෙලා තියෙනවා. ඒ නිසා අපිට අලුත්ම ප්‍රශ්න පත්‍රයක් ඒ හින්දා මම කල්පනා කළේ 2020 මුල්ම වරට නව විෂය නිර්දේශයත් පැරණි විෂය නිර්දේශයත් එක්ව පැවති ඒ ප්‍රශ්න පත්‍රය සහ එහි පිළිතුරු සාකච්ඡා කරන්න කල්පනා කළා. ඒ නිසා තමයි මේ වීඩියෝ එක නිකුත් කරන්නේ. අපි එහි 2020 sannivedana හා මාධ්‍ය අධ්‍යයනයේ ප්‍රශ්න පත්‍රයේ පළමු ප්‍රශ්න පත්‍රයේ පළමු ප්‍රශ්න 25 ඒ කියන්නේ ඒ කොටසේ ප්‍රශ්න 25 පැරණි සහ නව විෂය නිර්දේශයන් දෙකටම අයත්. දෙවෙනි ප්‍රශ්න 25 ඒ කියන්නේ ප්‍රශ්නාංක 26 ඉඳලා 50 දක්වා කොටස පැරණි විෂය නිර්දේශයේ දරුවන්ට පමණක් අයත් වෙන්නේ. ඒ වගේම තුන්වෙනි කොටස C කොටස ප්‍රශ්නාංක 51 ඉඳලා 75 දක්වා එය නව විෂය නිර්දේශයේ දරුවන්ට අයත් වෙන්නේ. එතකොට මම මේ ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරනකොට මම උත්සාහ කරනවා කොටස් දෙකක් වශයෙන් මුල් ප්‍රශ්න 25 එක් කොටසකටත් ඒ වගේම දෙවෙනි කොටස් දෙක ඊළඟ ප්‍රශ්න 25 50 දක්වා සහ 75 දක්වා විදිහට කොටස් දෙකක් විදිහටත් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. අපි බලමු පළවෙනි ප්‍රශ්නය. මේ ප්‍රශ්න පත්‍රයේ අලුත්ම ප්‍රශ්න රටාවක් සහ මේ ප්‍රශ්නවල පැරණි ප්‍රශ්න ඒ විදිහටම තියෙන ආකාරයකොත් අපි දකිනවා. කොහොම වුණත් අපි ප්‍රශ්න උත්සාහ කරමු සාකච්ඡා කරන්න. පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ sannivedanaya කියලා කමාවක් දාලා තියෙනවා. එතකොට අපිට පුළුවන් sannivedanaya කියන්නේ මොකක්ද කියලා පිළිතුරු පහක් තියෙනවා. පළවෙනි පිළිතුර තියෙන්නේ සංකේතාත්මක ඌවකි. sannivedanaya සංකේතාත්මකයිද? ඔව් සංකේතාත්මකයි. sannivedanaya ඇයි සංකේතාත්මක වෙන්නේ? සංකේතාත්මක වෙන්නේ එය මාධ්‍යයක් කරහා ගමන් කළ යුතු නිසා. ඔබ දන්නවා සංකේතයක් බවට පත් නොවි කිසිම සංදේශයකට ගමන් කරන්න බෑ. එතකොට sannivedanaya සිදු වෙන්න නම් sannivedakayaගේ ඉඳලා ග්‍රාහකයා දක්වා පණිවිඩයක් ගමන් කරන්නම වෙනවනේ. ග්‍රාහකයා ඒ පණිවිඩය ග්‍රහණය කරගන්නම වෙනවනේ. නැත්තම් sannivedanayak වෙන්නේ නැහැනේ. එතකොට sannivedanaya සංකේතාත්මක වෙන්න ඕනේ එය මාධ්‍යයක් කරහා යම් මාධ්‍යයක් කරහා ග්‍රාහකයා වෙතට යන නිසා. දැන් සංකේත කියන්නේ මොනවද? අකුරු, වචන, ශබ්ද, වර්ණ මේ සියල්ල සංකේත. දැන් එතකොට රූපවාහිනියෙන් අපි බලන වීඩියෝවක් කියන්නේ සංකේතයක්. එතකොට ඒ සංකේත හරහා යම් පණිවිඩයක් ග්‍රාහකයා වෙතට එනවා. දැන් ක්ලොඩ් ෂැනන් වොරන් විවාකෘතියට අනුව ඕ ගණිතමය සහ තාක්ෂණික ආකෘතියක් ඉදිරිපත් කරන්නේ. ඒ ආකෘතියට අනුව සංකේත බවට පත් වෙනවා එය තාක්ෂණික ක්‍රියාවලියක් ලෙස. ඒතර ගුවන්විදුලියේ රූපවාහිනියේ අපි ළඟට කොළඹ ඉඳලා එන්නේ සංකේත මිසක් සංදේශය නෙවෙයි. එතකොට sannivedanaya අනිවාර්යෙන් සංකේතාත්මක වූවක්. sannivedanaya සංදේශය අනිවාර්යෙන් සංකේතාත්මක වූවක්. දෙවෙනි උත්තරේ තියෙන්නේ තාක්ෂණික වූවක් කියලා. මෙහෙමයි. තාක්ෂණික වූවක් වෙන්න පුළුවන් සමහර වෙලාවල් වලට නේද? sannivedanaya කියලා කියන්නේ තාක්ෂණික ක්‍රියාවලියක් වෙන්න පුළුවන්. sannivedanaya තාක්ෂණිකව සිද්ධ වෙන්න පුළුවන්. හැබැයි එය අනිවාර්යෙන්ම තාක්ෂණිකයි කියන්න බැහැනේ. අනිවාර්යෙන්ම sannivedanaya තාක්ෂණිකයි කියන්න බෑ. ඒ නිසා පිළිතුරු අංක 2 වැරදි. පිළිතුරු අංක 3 අවස්ථාමය වූවක්. අවස්ථාමය වූවක් කියලා කියන්නේ අපි අර අවස්ථානුකූලයි කියලා කියවනේ sannivedanaya නේද? ඒ කියන්නේ sannivedanaya ඒ අවස්ථාවට අනුව වෙනස් වෙනවා කියලා. ඒක ඇත්ත.
අවස්ථාමය වූවක් තමයි. හැබැයි sannivedanaya කියන කාරණේදී අපිට අවස්ථාමය වූවක්ම කියලා හරියටම කියන්න බෑ. එතන ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ sannivedanaya අවස්ථාමයි කියන එක ඇත්ත, අවස්ථානුකූලයි කියන එක ඇත්ත. නේද? හැබැයි අපිට එහෙමම කියලා කොහොමද කියන්නේ? නේද? sannivedanaya අවස්ථානුකූලයිම කියලා කොහොමද කියන්නේ? එහෙමම කියන්න බෑ. ඒ නිසා අපිට තුන්වෙනි පිළිතුරට යන්න බෑ. හතරවෙනි පිළිතුර ද්විමාර්ගික වූවක්. අපි දන්නවා ද්විමාර්ගිකයි. ඔව් ද්විමාර්ගිකයි තමයි. හැබැයි ද්විමාර්ගික වීමත් හැම වෙලාවෙම නෙවෙයි. හැම වෙලාවෙම ද්විමාර්ගික වෙනවද? නෑ. හැම වෙලාවෙම ද්විමාර්ගික නැහැ. ද්විමාර්ගික වෙන්නත් පුළුවන්, ඒකමාර්ගික වෙන්නත් පුළුවන්. ප්‍රතිචාර ප්‍රතිපෝෂණ තියෙන්නත් පුළුවන්, නැති වෙන්නත් පුළුවන්. පස්වෙනි පිළිතුර තියෙනවා බහුමාර්ගිකයි. ගොඩක් මාර්ග තියෙනවා. බහුමාර්ගික වෙන්නත් පුළුවන්, ඒකමාර්ගික වෙන්නත් පුළුවන් නේද? දැන් ඒක වෙන්න පුළුවන් දෙයක් මිසක් අනිවාර්ය ලක්ෂණයක් නෙවෙයි. ඒ නිසා පළවෙනි ප්‍රශ්නයට පිළිතුර එන්නේ සංකේතාත්මක වූවක්. සංකේතාත්මක වූවක්. එය පළවෙනි පිළිතුර. දෙවෙනි ප්‍රශ්නය මේ අපි සාකච්ඡා කරන්නේ 2020 නව සහ පැරණි විෂය නිර්දේශයන් දෙකටම අයත් මුල් ප්‍රශ්න 25 උසස් පෙළ විභාගය සඳහා ඔබ වාඩි වුණු ඔබ මේ පිළිතුරු දීලා දැන් මේ දවස්වල ඇගයීම් කටයුතු සිදු කරන කාලේ නේද? දෙක ලේඛකයෙක් තම අත්දැකීම් ප්‍රතිනිර්මාණය කරමින් පුවත්පතකට විශේෂාංග ලිපියක් ලිවීමට සිටුවේය. මෙය වඩාත් ගැළපෙන්නේ. ලේඛකයෙක් තම අත්දැකීම් ඒ කියන්නේ අත්දැකීම් කොහොමද අපි ලබන්නේ? පංචේන්ද්‍රයන්ගෙන්. ඇහැ කන නේද? නාසය දිව සම මේ කියන පංචේන්ද්‍රයන්ගෙන් අපි අත්දැකීම් ලබනවා. එතකොට ඒ අත්දැකීම් තමයි ඕනෑම නිර්මාණකරුවෙක්, ඕනෑම ලේඛකයෙක්, ඕනෑම නිවේදකයෙක්, ඕනෑම ඉදිරිපත් කරන්නේ Taman ලද අත්දැකීම්නේ. ඒ අත්දැකීම් තමයි Taman මනසේ තැම්පත් කරගන්නේ. එතකොට ලේඛකයෙක් Tamanගේ අත්දැකීම් ප්‍රතිනිර්මාණය කරමින් පුවත්පතකට විශේෂාංග ලිපියක් ලිවීමට සිටුවේය. එතකොට මෙයා කල්පනා කරනවා මේ ලේඛකයෙක් තමයි. ඔහු කල්පනා කරන්නේ මොකද්ද? ඔහු කල්පනා කරන්නේ පුවත්පතකට මම විශේෂාංග ලිපියක් ලියන්න ඕනේ. හරියන්නේ නැහැ මෙහෙම ඉඳලා කියලා කල්පනා කරනවා. නේද? මෙය වඩාත් ගැළපෙන්නේ. එක ලිඛිත sannivedanayටයි. නේද? දරුවෝ ගොඩක් මේ ලිඛිත sannivedanayට කියන පිළිතුර හිතලා තිබුණා. නේද? එහෙම තිබුණා. නමුත් මේකේ මේ ලිඛිත sannivedanayak ගැන කියවෙන්නේ නැහැනේ. ඔහු ලේඛකයෙක් පුවත්පතකට විශේෂාංග ලිපියක් ලියනවා කියලා ඔහු හිතනවා. නමුත් ලියන වගක් අපිට දැනෙන්නේ නැහැ. දෙවෙනි පිළිතුර ජන sannivedanayට. දැන් මේකේ පත්තරයකටද හරි පත්තරයකට තමයි ලියන්නේ නේද? ඒත් ලියන්නේ හිතලානේ තියෙන්නේ. ලියලා නැහැ. ලියන්න හිතලා තියෙන්නේ. එතකොට ලියන්න හිතලා නම් තාම අපිට කියන්න බෑ ජන sannivedanayට කියලා. තුන මුද්‍රිත sannivedanayට මේකේ මුද්‍රිත කෑල්ලකුත් තියෙනවා. මොකද පුවත්පතක් මුද්‍රණය කරලා තමයි ග්‍රාහකයා අතට පාඨකයා අතට ලැබෙන්නේ. ඒ නිසා මුද්‍රිත sannivedanayට කියලා හිතන්න පුළුවන්. හැබැයි එහෙම අපිට නිශ්චිතව කියන්න බෑ. අවිධිමත් sannivedanayට. අවිධිමත් කොහොමද අවිධිමත් නෑ නේද? විශේෂාංග ලිපියක් ලියනකොට විධිමත්ව නමක් ගමක් එක තමයි ලියන්නේ. මේකේ පිළිතුර වෙන්නේ පොතේ පිළිතුරු අංක 5 අන්තර්වර්ති පුද්ගල sannivedanaya. ඇයි එහෙම කියන්නේ? දැන් මේ ලේඛකයා හිතනවා. කල්පනා කරනවා නේද? ලේඛකයා මොකද්ද කරන්නේ කියලා කල්පනා කරනවා. එතකොට ඒ ලේඛකයා හිතනවා මම අනේ ලියන්න ඕනේ තාම ලියලා නැහැ නේද? ඒ නිසා පිළිතුරු අංක 5. තුන්වෙනි ප්‍රශ්නේ. ෂැනන් සහ වීවර් sannivedana ආකෘතියෙහි අන්තර්ගත නොවන්නේ. ෂැනන් වීවර් ආකෘතියේ දැන් ඔයාලා දන්නවා ෂැනන් වීවර් ආකෘතිය මොනවද තියෙන්නේ කියලා. මේ කියන කරුණු පහෙන් ඒ ෂැනන් වීවර් ආකෘතියේ දක්නට නොලැබෙන ඒ ආකෘතිය නොපෙන්වෙන තැනක් මේ පහෙන් එකක් තියෙනවා. එක බාධක ගැන කියනවාද? ඔවුනේ ශබ්ද මූලයේ නේද? බාධක වර්ග දෙකක් ඔහු කියනවා. නාලීය සහ අර්ථ බාධක කියලා. එතකොට ෂැනන් සහ වීවර් ආකෘතියේ බාධක ගැන කියනවා පැහැදිලිව. සංදේශය. ඔව් සංදේශය ගැන කියනවා. සංදේශයනේ අර කේත බවට පත් වෙලා ගමන් කරන්නේ නේද? අර ලැබූ සංඥා සහ සංඥා විදිහට ඒක ඇතුලේ හැංගිලා තියෙන සංදේශයනේ. එතකොට සංදේශ අන්තයේදී ග්‍රාහකයා විසින් ග්‍රහණය කරගන්නේ එය පැහැදිලි කරගන්නේ අර්ථකථනය කරගන්නේ සංදේශයනේ.
නේද? ඒ නිසා සංදේශය තියෙනවා. මූලාශ්‍රය තියෙනවා. sannivedakaya මූලාශ්‍රයේ ඉන්නේ. ඒ sannivedakaya මූලාශ්‍රයේ ඉඳලා මොකද්ද කරන්නේ? සංදේශයට අවශ්‍ය කරන තොරතුරු ටික ග්‍රහණය කර ගන්නවා. 4 බලපෑම. මේකේ කොහේ හරි තිබුණද බලපෑමක් ගැන? තිබුණද? නැහැ. ලැස්සෙල් ආකෘතියේ බලපෑම ගැන තියෙනවා. ලැස්සෙල් ආකෘතියේ බලපෑම ගැන තියෙනවා. ඇරිස්ටෝටල් ආකෘතියේත් ඔබට මතකයි බලපෑම ගැන තියෙනවා. හැබැයි ක්ලෝඩ් ෂැනන් වොරන් වීව ආකෘතියේ කොහෙදිවත් බලපෑම ගැන කිසිම පැහැදිලි කිරීමක් හෝ සටහනක් හෝ දැක්මක් හෝ නැත. එහෙනම් පිළිතුරු අංක 4 අපි කෝකටත් බලමු. පිළිතුරු අංක 5 සංඥාව. සංඥාවක් තිබුණද? ඕනේ. සංඥා තියෙනවා. සංඥා ලැබූ සංඥා තියෙනවා. ඒ කියන්නේ මාධ්‍ය හරහා ග්‍රාහකයා වෙතට ලැබෙනකොට එතන තියෙන්නේ ලැබූ සංඥා. එතකොට සංඥා නිකුත් කළ සංඥා තියෙනවා. sannivedakaya ගිඳලා මාධ්‍ය හරහා නිකුත් කළ සංඥා. ඒ කියන්නේ ආකේතකරණයට ලක් වෙලා නේද? සංදේශය ආකේතකරණයට ලක් වෙලා ඒ සංඥා බවට පත් වෙනවා. ඒ සංඥා තියෙනවා. එතකොට ෂැනන් වීව ආකෘතියෙහි අන්තර්ගත නොවන්නේ පිළිතුරු අංක 4 බලපෑමයි. ප්‍රශ්න අංක 4 දැනුම් සමාජය වර්ධනය කිරීමෙහිලා ඓතිහාසික කාර්යභාරයක් ඉටු කරනු ලැබුවේ. දැනුම් සමාජය වර්ධනය කිරීමෙහිලා ඓතිහාසික කාර්යභාරයක් ඉටු කරනු ලැබුවේ. දැන් මේ ප්‍රශ්නේ ගොඩක් දරුවන්ට පැටලි සහගත ප්‍රශ්නයක් බවට පත් වුණා. සාකච්ඡා කරද්දී අපිට දැනුණා මේකේ ගොඩක් අය ඇත්තටම උත්තර දීලා තිබුණේ මේ පුවත්පත කියන පිළිතුරු අංක 1. දැන් පුවත්පත කියන පිළිතුර දෙන්න හේතුව තමයි අපි දන්න විදිහට බොහෝ විට පුවත්පත විශාල වශයෙන් මුල් කාලයේදී සමාජ විපරිණාමයන් වලදී නැත්නම් සමාජ මේ ගැටලු වලදී මුහුණ දුන්නු ගැටලු වලට මුහුණ දුන්නු අයට උත්තර දෙන්න ඊළඟට සමාජයේ යම් අවස්ථාවල තිබුණු සමාජ නැගිටීම් වලදී මිනිස්සුන්ගේ පැත්ත අරගෙන පුවත්පත විශාල කාර්යභාරයක් කරා. ඊළඟට මේකේ ඒ පුවත්පත කියන පිළිතුර දෙන්න හේතු වෙන්නේ නැත්තේ ඒක. ඒක වැරදිම නැහැ. ඒ කියන්නේ ඓතිහාසික කාර්යභාරයක් ඉටු කළා තමයි. නමුත් දැනුම් සමාජය කියනකොට අපි තේරුම් ගන්න ඕනේ පුතේ මෙතන තොරතුරුම නෙවෙයි තොරතුරු මත නිර්මාණය වෙච්ච දැනුමක්. දැන් අපි බටහිර නූතනවාදීන් දැනුම් සමාජය පිළිබඳව අතට පැහැදිලි කිරීම කරනවා. පැහැදිලි කිරීම කරනවානේ නේද? එතකොට ඒ පැහැදිලි කිරීම කරනකොට අපි දකිනවා මේ දැනුම කියන දේ තොරතුරු මත තමයි ගොඩනගෙන්නේ. අපි අර බලය කියන sannivedanaya බලය වේ කියන කොටත් අපි කියවනේ sannivedanaya හරහා දැනුම නිර්මාණය වෙලා ඒ දැනුම හරහා බලය නිර්මාණය වෙනවා කියලා. ඒ නිසා දැනුම කියන කාරණේදී පුවත්පතකට වඩා දැන් මේකේ අනිත් උත්තර බලන්නකො. තුන්වෙනි උත්තරේ තියෙන්නේ සංගරාවයි කියලා. සංගරාවත් පුවත්පත හරිනම් හරියන්න ඕනේ. අත්පත්‍රිකාවත් කියන එකත් සෑහෙන කාර්යභාරයක් සමහර කාලවල කළා. ඒ වගේම පස්වෙනි පිළිතුර තියෙන්නේ දැන්වීම කියන එක. දැන්වීම කියන එක නම් අපිට මේකට ටිකක් ගන්න අමාරුයි පුතේ. නමුත් දෙවෙනි පිළිතුර පොත කියලා තියෙනවා. දැන් පොත කියන පිළිතුර අපි දන්නවා පුතේ දැන් මේ ලිඛිත මාධ්‍ය බිහිවීමත් එක්ක sannivedanayට ලොකු බලයක් ලැබුණා අනාගතය සඳහා දැනුම සංරක්ෂණය කරන්න. ඒ කියන්නේ අපි එකතු කරගන්න දැනුම, අපි නිර්මාණය කරගන්න දැනුම, අපි ගොඩනගා ගන්න දැනුම අනාගත කාලය සඳහා එය මේ තියලා තියන්නේ. එහෙමත් නැත්නම් ඒක සංරක්ෂණය කරලා තියන්න. වෙනත් කෙනෙකුට භාවිත කරන්න පුළුවන් විදිහට ඒක තියාගන්න මෙන්න මේ පොතට හැකියාව ලැබුණා. ඒ කියන්නේ පොත මුද්‍රණ ద్వාරයෙන් එලි දක්වලා එහෙමත් නැත්නම් අපි කියමු අතින් ලිව්වයි කියලා පොතක් එක පොතක් නේ. එතකොට ඒකේ අනාගත ප්‍රයෝජනය සඳහා දැනුම සංරක්ෂණය කිරීමේ ක්‍රමයක් ලැබුණා. ඒ නිසා මේ දැනුම් සමාජයේ වර්ධනය වෙන්න ඇත්තටම ඓතිහාසික කාර්යභාරයක් ඉටු කළේ මෙන්න මේ පොත. ඒ නිසා මේකේ පිළිතුර වෙන්නේ පුතේ පිළිතුරු අංක 2 පොතයි. 4 වෙනි ප්‍රශ්නෙට පිළිතුරු අංක 2. පස්වෙනි ප්‍රශ්නේ මානව සමාජය තුළ sannivedanaya මගින් සිදු කරනු ලබන ප්‍රබල සමාජ මෙහෙවර වන්නේ. මානව සමාජය තුළ sannivedanaya මගින් සිදු කරනු ලබන
ප්‍රබල සමාජ මෙහෙවර වන්නේ මොකක්ද කියලායි අහන්නේ නේද? එතකොට මේකෙදී අපි පරිස්සම් වෙන්න ඕනේ. මොකද මේ සියලුම පිළිතුරු වල යම් සමානකමක් අපිට දකින්න තියෙන නිසා සියලුම පිළිතුරු වල යම් සමානකමක් දකින්න තියෙනවා. එතකොට මානව සමාජය තුළ sannivedanaya මගින් සිදු කරන මේ කාර්යයන් අතර ප්‍රබලම මොකද්ද? දැන් මෙතන අපි ප්‍රශ්නේ කියවනකොට මානව සමාජය කියන වචනේ ගැන අවධානය යොමු කරන්න වෙන එකට හේතුව සමාජයක් කියලා කියන්නෙම පුද්ගලයන් දෙන්නෙකුට වැඩි පිරිසක් එකට බැඳුනොත්නේ. sannivedanaya කරන්නේ මොකද්ද? සමාජයට අවශ්‍ය කරන සබඳතාව ගොඩනගලා දෙන එක. දැන් පවුල කියන මුල් පුංචිම සමාජය ගත්තොත් පවුල කියන පුංචිම සමාජය ඇතුලේ අම්මා තාත්තා දරුවෝ එක්ක sannivedanaya කළොත් තමයි ඒගොල්ලෝ අතර බැඳීම ගොඩනගන්නේ. එතකොට මානව සමාජය නිර්මාණය වෙන්නේ සහ මානව සමාජයේ පැවැත්ම රඳා පවතින්නේ. දැන් ඕනම සමාජයක් sannivedanaya නැත්නම් සමාජය බිඳ වැටෙනවා. දැන් සමූහයක අපි සමූහ sannivedanayේදී කතා කළා සමූහයක පැවැත්ම සඳහා මූලික වශයෙන් sannivedanaya අත්‍යවශ්‍යයි. එහෙනම් සමාජයක පැවැත්මට sannivedanaya අත්‍යවශ්‍යයි. අවශ්‍යයි නෙවෙයි අත්‍යවශ්‍යයි. එතකොට අර මානව සමාජයේ sannivedanaya සිදු කරන ප්‍රබලම සමාජ මෙහෙවර නැත්නම් සමාජයක් විදිහට සමාජයට පවතින කරන වැදගත්ම වැඩේ වැදගත්ම කාර්ය මොකක්ද කියලා මෙතනින් අහන්නේ. බලන්න පළවෙනි පිටුතර අදහස් පොදු බවට පත් කිරීම. වැරදි නැහැ. හරි නේද? ඒකත් එක්තරා කාර්යයක් තමයි. පුද්ගලයෙකුගේ අදහස් sannivedanaya හරහා සමාජයට දීලා පොදු අදහස් බවට පත් කරනවා. ඒ සමාජ අදහසක් බවට පත් වෙන්න පුළුවන්. දෙක විනෝදාස්වාදය ලබා දීම. එකත් වැරදි නැහැ. විනෝදාස්වාදය ලබා දීම නේද? ඒ කියන්නේ විනෝදය ලබා දීමත් සමාජයට යම් ඇත්තටම සේවයක් තමයි. දැන් හිත දුකින් ඉන්න නැත්නම් අපි කියනවා මේ ප්‍රතිෂ්ඨාපන කාර්ය කියලානේ. ඒ කියන්නේ දුකින් ඉන්න කෙනෙකුට විනෝදය හරහා ප්‍රතිෂ්ඨාපනයක් ලබා දෙන්න පුළුවන් නේ. සතුට විනෝදේ ජීවිතයට ඕනනි පුද්ගලයෙකුගේ. එතකොට මේ පුද්ගලයාට සතුට විනෝදේ ලබා දෙන්න මෙන්න මේ sannivedanayට හැකියාව ලැබුණා. මේකත් එක්තරා කාර්යයක් තමයි. තුන්වෙනි පිළිතුර ශික්ෂණය ඇති කිරීම. ඒ කියන්නේ හික්මීම මිනිස්සු තුළ ඇති කරන එක. ඒකත් එක්තරා විදිහක මේ පොදු කාර්යයක් තමයි. හික්මීම ඇති කරන්න sannivedanaya උදව් කරනවා තමයි. නමුත් අපි උත්තර පහටම යන්න ඕනේ. මොකද ප්‍රබලම එකනේ අහන්නේ නේද? ප්‍රබල සමාජ මෙහෙවර අහන්නේ. 4 ග්‍රාහක බලපෑම ඇති කිරීම. ඒක නම් ඒකත් ග්‍රාහකයා තුල චර්යාමය හෝ අපි බලපෑම කියලා කියන්නේ ග්‍රාහකයා තුල ඇතිවන චර්යාමය හෝ මානසික වෙනස. ඒතර වෙනස ඇති නොවෙනවා නම් බලපෑමක් වෙලා නැහැ. මේකෙදි පස්වෙනි උත්තරේ බලන්න කියනවා අන්තර් සම්බන්ධතා ගොඩනැගීමයි. ඔන්න පිළිතුර. මොකද්ද පිළිතුර? අන්තර් සම්බන්ධතා ගොඩනැගීම. ඇයි එහෙම කියන්නේ? සමාජයක් නිර්මාණය වෙන්න එපැයි. නිර්මාණය වෙන්න නම් මොකද්ද වෙන්න ඕනේ? පුද්ගලයන් අතර සබඳතා ගොඩනැගෙන්න එපැයි. සමාජයක් වර්ධනය වෙන්න එපැයි. සමාජයක් වර්ධනය වෙන්න නම් මොනවද වෙන්න ඕනේ? අන්තර් සබඳතා ගොඩනැගෙන්න එපැයි. සමාජයක් පවතින්න ඕනේ. එය නොකැඩී නොබිඳී. එහෙම තියෙන්න නම් මොනවද තියෙන්න ඕනේ? අන්තර් සබඳතා. පුද්ගලයන් අතර සබඳතා තියෙන්න ඕනේ. එහෙමනම් අන්තර් සබඳතා ගොඩනැගීම තමයි මානව සමාජය තුළ sannivedanaya මගින් සිදු කරන ප්‍රබලතම සමාජ මෙහෙවර බවට පත් වෙන්නේ. ප්‍රබලතම සමාජ මෙහෙවර බවට පත් වෙන්නේ. 6 වෙනි ප්‍රශ්නේ. පස්වෙනි ප්‍රශ්නට උත්තරය එතකොට 5. 6 වෙනි ප්‍රශ්නේ. පුවත්පතෙහි භාෂා භාවිතය. පුවත්පතෙහි භාෂා භාවිතය. දැන් මේකෙදිත් අපිට පුවත්පතක සාමාන්‍ය භාෂා භාවිතයේ ලක්ෂණ කීපයක් අපි දන්නවා. ඒ අනුව පුවත්පතක භාෂා භාවිතය ගැන අපිට අපෙන් ප්‍රශ්නයක් අහන්න. එතකොට අපි සාමාන්‍යයෙන් පුතේ ඒ ජනමාධ්‍යවල භාෂා භාවිතයන් ගැන යම් අවබෝධයක් අපිට තියෙනවනේ. දැන් ජනමාධ්‍ය කොහොමටත් පොදු ග්‍රාහකයට තමයි විසිරුවා හරින්නේ. පුවත්පතක් පොදු ග්‍රාහකයා තමයි ඉලක්ක කරගන්නේ. වයස් ભેද, අධ්‍යාපන ભેද, නේද? උස් පහත්, පොහොසත් දුප්පත්, සමාජ මට්ටම මේ කිසිදු ભેදයක් පුවත්පතකට හෝ ගුවන්විදුලියකට හෝ රූපවාහිනියකට හෝ තකන්න බෑ. ඒ වෙනුවට ඕන් පොදු ග්‍රාහකයට තමයි යොමු කරන්න ඕනේ. එතකොට පුවත්පතක භාෂාව පොදු ග්‍රාහකයට කියවා ගන්න පුළුවන් තේරෙන භාෂාවක් වෙන්න ඕනේ. එතකොට මොකද්ද වෙන්නේ? පුවත්පතක භාෂාව පොදු භාෂාවක් වෙන්න නම්
ඒ භාෂාව කොහොම වෙන්න ඕනේද? අපි බලමු පුවත්පතේ භාෂා භාවිතය එක සාම්ප්‍රදායික විය යුතුයි. සාම්ප්‍රදායික වුණාට කමක් නැහැ. අර විශේෂාංග ලිපියක වගේ නේද? සම්ප්‍රදාය ගැන හෝ එමත් නැත්නම් වෙනස් වෙන්න ඕනේ නැද්ද භාෂා භාවිතේ? අපේ තියෙන සම්ප්‍රදාය ව්‍යාකරණ නීතිය ඒ විදිහටම රැකගෙන එහෙමම කරන්න ඕනේද? එහෙම කරන්න එක හොඳයි. හැබැයි සමාජයක් වෙනස් වෙනවනේ, අදහස් වෙනස් වෙනවනේ. ඒ වෙනස් වීම එක්ක පුවත්පතේ භාෂාවත් වෙනස් විය යුතුමයි. එනම් සාම්ප්‍රදායික විය යුතුයි කියන එක වැරදි. දෙක, සංකීර්ණ විය යුතුයි. කොහොමත් සංකීර්ණ වෙන්න බෑ. ඇයි? අපි පුවත්පතක් බොහෝ විට කියවන්නේ වෙනත් වැඩක පොඩි විවේකයක් ලැබුණාම ඒ විවේකෙදි. එහෙමත් නැත්නම් බස් එකේ හරි කොහේ හරි යනින් එනින් ගමන. එහෙමත් නැත්නම් ගෙදර නිදා ගන්න ඕන මෙන්න තියෙද්දි නේද? එහෙමත් නැත්නම් උදෑසනින් වැඩට යන්න සූදානම් වෙලා පුංචි වෙලාවක් පොඩි විවේකයක් ලැබුණොත් නේද? එතකොට මේ ජංගම මාධ්‍යයක් නොවුනට පුවත්පතත් පොඩි ජංගම මාධ්‍යයක් විදිහට අපිට සලකන්න පුළුවන්. යන එන ගමන් බලන්න පුළුවන්, කියවන්න පුළුවන් නේද? ඕකට එල්බගෙන මේ සංකීර්ණ වචන තිබුණොත් ඒ වගේ යටි අරුත් හොය හොය එහෙම කරන්න බෑ. අනිත් එක අද පුවත්පත අපි කියවලා අද පුවත්පත කියව ගන්න බැරි වුණොත් මොකද වෙන්නේ? සංකීර්ණ භාෂාවක් දාලා. හෙට වෙනකොට තව පුවත්පතක් එනවා. එතකොට හෙට එක කියවන්න බැරි වෙනවා. එතකොට අපිට එක පුවත්පතක් මාස ගාණක් කියව ඉන්න වෙන නිසා සංකීර්ණ වෙන්න බෑ. තුන්වෙනි පිළිතුර සරල විය යුතුයි. ඔව්, සංකීර්ණ විය යුතු නැත්නම් සරල විය යුතුයි. කාටද සරල වෙන්න ඕනේ? ග්‍රාහකයාට. මොන ග්‍රාහකයාටද? පොදු ග්‍රාහකයාට. පොදු ග්‍රාහකයාට සරල විය යුතුමයි. සරල විය යුතුමයි. හතරවෙනි පිළිතුර තියෙනවා වර්ණනාත්මක විය යුතුයි. භාෂාවෙන් එහෙම ඒවා තියෙනවා. ඒ දේශපාලකයන් වගේ වර්ණනා කරනකොට නේද? එහෙම තියෙනවා. භාෂා භාවිතේ වර්ණනාත්මකව තියෙනවා. හැබැයි ඉතින් වර්ණනාත්මකම වෙන්න ඕනි කියලා එකක් නැහැ. එහෙම කියන්න බෑ. ඒ විශේෂාංගයේ අනුව සමහර විට පොඩි වර්ණනාත්මක ගතියක් තිබුණාට කම් නැහැ. විදග්ධ මේ නේද? විදග්ධ විය යුතුයි. විදග්ධයින් විතරක් ඔක තිබුණොත් හරියන්නේ නැහැ. පොදු ග්‍රාහකයා ඉලක්ක කරගන්න එපයි. අපි දන්නවනේ 20 වෙනි සියවසෙන් පස්සේ සම්භාව්‍ය සංස්කෘතියට මොකද උනේ කියලා නේද? ඒ විදග්ධයින්ට මොකද උනේ කියලා. ඒ නිසා විදග්ධ භාෂාවක් පුවත්පතකට කොහොමත් ගැලපෙන්නේ නැහැ. 6වෙනි ප්‍රශ්නය පිළිතුරු අංක 3 පුවත්පතේ භාෂාව සරල විය යුතුයි. සරල විය යුතුයි. 7වෙනි ප්‍රශ්නේ. මේ 7වෙනි ප්‍රශ්නේ පුතේ බොහෝ දෙනෙක් වරද්දගත්තු ප්‍රශ්නයක්. මේ ප්‍රශ්නයක වචනයක් තියෙනවා. වචනය අතිශය වැදගත් මේකේ පිළිතුරු හොයනකොට. ප්‍රශ්නේ මෙහිමයි තියෙන්නේ. ජනශ්‍රුතිය sannivedana ස්වරූපයක් ලෙස වැදගත් වන්නේ කියලා පිළිතුරු පහක් තියෙනවා. ජනශ්‍රුතිය sannivedana ස්වරූපයක් ලෙස වැදගත් වන්නේ. දැන් මේ ස්වරූපය කියන වචනේ තමයි මේ ප්‍රශ්නේ න්‍යෂ්ටිය. දැන් ඕන ප්‍රශ්නක පුතේ ප්‍රශ්නකට පිළිතුරු හොයනකොට ඒ පිළිතුරේ ඒ ප්‍රශ්නේ තියෙන න්‍යෂ්ටියක්. ඒ කියන්නේ මේ ප්‍රශ්නේ වැදගත්ම වචනයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ වැදගත්ම කොටසක් තියෙනවා. ඒ කොටස ඉලක්ක කරගන්න ඕනේ. ඒ කොටස ඉලක්ක කරගත්තොත් තමයි අපිට පුළුවන් වෙන්නේ මොකක් කරන්නද? හරියටම ප්‍රශ්නෙට උත්තරේ හොයාගන්න. ඒ හින්දා මේ ප්‍රශ්නේ න්‍යෂ්ටිය තමයි ජනශ්‍රුතිය sannivedana ස්වරූපයක් ලෙස. එහෙනම් මොකක් විදිහටද වැදගත් වෙන්නේ කියන්නේ? sannivedana ස්වරූපයක්. එහෙමනම් අපිට සිද්ධ වෙනවා පුතේ sannivedana ස්වරූප ගැන කියවෙන පිළිතුරක්ම හොයන්න. වාචික නිර්වාචික නේ විදි කියලා අපි ඉගෙන ගත්තේ. වාචික නිර්වාචික කතන රූපණය නේද? ලිඛිත විධිමත් නවිධිමත් කියලා අපි ඉගෙන ගත්තනේ ගොඩක් නේද? බලන්නකෝ පළවෙනි පිළිතුර. පුද්ගලාන්තර sannivedana ක්‍රමයක් බැවිනි. ජනශ්‍රුතිය පුද්ගලාන්තර වෙන්නත් පුළුවන්. හැබැයි ඒක පොදු සමාජ sannivedana ක්‍රමයක්. ඒක නෙවෙයි වැදගත් වෙන්නේ ජනශ්‍රුතිය sannivedana ස්වරූපයකොත් නෙවෙයි අනිත් එක පුද්ගලාන්තර කියන එක නේද? ඒ නිසා ඒ පිළිතුර නෙවෙයි. දෙක කතන sannivedana ක්‍රමයක් බැවිනි. අපි දන්නවා පුතේ මේ ජනශ්‍රුතිය මේ සාමාන්‍යයෙන් මුඛ වහරින් එන්නේ. ජනශ්‍රුතිය අපිට එන්නේ මුඛ වහරින්නේ නේද? එතකොට මුඛ වහරින් ජනශ්‍රුතිය එනකොට මුඛ වහරින් එන ජනශ්‍රුතිය පස්සේ ලිඛිත නැත්නම් ලේඛනයක් බවට පත් වෙනවා. හැබැයි මුල් කාලේ මේ එන්නෙම කතන sannivedanයේ
ක්‍රමයක් විදිහට කතන sannivedana විදිහට තමයි පුතේ ජනශ්‍රුතිය මුල් කාලේ ඉඳලම සමාජගත වෙන්නේ. ඒ පරපුරෙන් පරපුරට ගමන් කරන්නේ. ඒ නිසා කතන sannivedana කියන sannivedana ස්වරූපිකුත් තියෙනවා. එහෙමනම් කතන sannivedana ක්‍රමයක් බැවින් ජනශ්‍රුතිය sannivedana ස්වරූපයක් ලෙස වැදගත්. right? එතකොට මේ පිළිතුර එහෙමම තියාගෙන අපි අනිත් පිළිතුරු වලටත් යනවා. මේ ප්‍රශ්න ටිකක් අමාරු ප්‍රශ්නයක්. 3 නිර්මාණාත්මක මූලාශ්‍රයක් ලෙස යොදාගත හැකි බැවින්. ওই පිළිතුර තමයි ගොඩක් අය මගෙත් එක්ක සාකච්ඡා කරපු දරුවෝ නම් දීලා තිබුණේ. ඒකට හේතුව මොකද්ද? ඇත්තටම ජනශ්‍රුතිය වැදගත් වෙන්නේ නිර්මාණාත්මක මූලාශ්‍ර බොහොමයක් ජනශ්‍රුතියේ තියෙන නිසා. නිර්මාණකරුවන්ට ඕනතරම් මූලාශ්‍ර ජනශ්‍රුතිය ඇතුලේ තියෙනවා. ටෙලි නාට්‍යකරුවන්ට, චිත්‍රපටකරුවන්ට, කවියන්ට, ගී රචකයින්ට මේ හැමෝටම නිර්මාණාත්මක මූලාශ්‍ර තියෙනවා. නමුත් මේකේ කොස්සක් තියෙනවා. මොකද්ද කොස්ස? නිර්මාණාත්මක මූලාශ්‍රයක් ලෙස යොදාගත හැකි බැවින් කියන එක ස්වරූපයක් නෙවෙයි. අහන්නේ අපෙන් ස්වරූපයක් ලෙස වැදගත් වෙන්නේ මොකද්ද කියලා නේද? 4 වෙනි පිළිතුර ග්‍රාමීය තොරතුරු ඉදිරිපත් කරන බැවින් ඔව් ග්‍රාමීය තොරතුරු තියෙනවා ජනශ්‍රුති. නමුත් ඒකත් ස්වරූපයක් ලෙස වැදගත් වෙන්න හේතුවක් නෙවෙයි. 5 වෙනි පිළිතුර දේශීය sannivedanaාකෘතියක් ඉදිරිපත් කරන බැවින්. ඒකෙත් වරදක් නෑ ඉතින්. හැබැයි ස්වරූපයක් ගැන කියවෙන්නේ නැහැ. එහෙනම් පිළිතුර ප්‍රශ්නාංක 7ට පිළිතුරු අංක 2. ඊළඟට අපි යනවා ප්‍රශ්න අංක 8. රූපවාහිනියෙන් විකාශනය වූ නර්තනාංග සහිත ගීතයකට අනුව කමල් සිය කාමරය තුල තනිව අත්පොලසන් නගමින් නර්තනෙහි යෙදිනි. මෙහි දක්නට ලැබෙන්නේ මේකත් හරි සුන්දර ප්‍රශ්නයක් නේද? අපි ටිකක් අමාරුවේ දාන ප්‍රශ්නයක් නේද? මොකද්ද ඇත්තටම මෙතන වෙන්නේ? බලන්නකෝ. රූපවාහිනියෙන් විකාශනය වූ නර්තනාංග සහිත ගීතයකට අනුව කමල්සිය කාමරය තුල තනිවම අත්පොලසන් දෙමින් නර්තනයේ යෙදුණි. මෙහින් දක්නට ලැබෙන්නේ. දැන් හිතන්නකෝ පුතේ මෙහෙම මේක විකේත කරන ක්‍රියාවලියක් තියෙනවද? හොයලා බලන්න පළවෙනි පිළිතුර විකේත කරන ක්‍රියාවලියක්. කමල් මොනවා හරි මේක තේරුම් ගත්තා කියලා මොනවා හරි කියවෙනවද මේකේ? නෑ නේද? නෑ. ඒකට අනුව අත්පොලසන් දෙනවා කියලා තියෙනවා. නමුත් විකේත කරන සංඥාවක් සංදේශයක් බවට හැරිච්ච කතාවක් මේක කොහෙවත් කියවෙන්නේ නෑ. 2 සංජානන ක්‍රියාවලියක්. මේකේ සංජානන කතන්දරයකුත් තියෙනවා පොඩි. මොකද ග්‍රාහකයා කමල් නේද? අර නර්තන ගීතයට මේ අත්පොලසන් දෙනකොට නර්තනයේ තෙදෙනවා. එතකොට පොඩි සංජානනයකුත් තියෙනවා. හැබැයි ඒක තරම් ප්‍රබල නෑ. 3 sannivedana ක්‍රියාවලියක්. ඒක නම් ඉතින් නැහැයි කියන්න බෑ. ඇයි නැහැයි කියන්න බැරි? අරූප වාහිනියෙන් විකාශනය වෙනවා නර්තන අංග නේද? ඒකට ඒ ගීතයක් ඇහෙනවා. ඒ ගීතය කමල් අහගෙන ඉන්නවා. කමල් අත්පොලසන් දෙනවා. කමල් නර්තනයේ යෙදෙනවා. මේ ඔක්කොම මොනවද? ඔක්කොම sannivedanaya. එහෙමනම් මේ 8 වෙනි ප්‍රශ්නේ පිළිතුරු අංක 3 ඉතා නිවැරදි. නමුත් අනිත් පිළිතුරු අංක දෙකත් බලමු. ප්‍රතිපෝෂණ ක්‍රියාවලියක්. මේක ප්‍රතිපෝෂණ ගැන කියවෙන්නේ නැහැ. මොකද අප්පුඩි ගහන එක ඇහෙන්නෙත් නැහැනේ නේද? අප්පුඩි ගහන එක ඇහුණා නම් ඔන්න රූපවාහිනිය අර නටනයට එහෙම නේද? එහෙමනම් අපිට ප්‍රතිපෝෂණ ක්‍රියාවලියක් කියලා කියන්න පුළුවන්. නර්තන ක්‍රියාවලියක් එහෙමෙකුත් තියෙනවා. හැබැයි ඉතින් ඒක විතරක් නෙවෙයි. එහෙනම් පිළිතුරු අංක 3 මේ sannivedana ක්‍රියාවලියකි. ඊළඟ ප්‍රශ්නේ ප්‍රශ්නාංක 9. ගුරුවරයා පන්ති කාමරයට පැමිණ පාඩම් පොත පෙරලන විටම පාරේ ගිය වාහනයකින් නිකුත් වූ සයිරන් නලා හඬ නිසා ළමයි එකිනෙකාගේ මුහුණු බලා ගත්හ. මෙහි දක්නට ලැබෙන්නේ අයහගන්න ගුරුවරයා පන්ති කාමරයට පැමිණ පාඩම් පොත පෙරලන විටම. ගුරුවරයා පන්ති කාමරයට ආවා පාඩම් පොත පෙරළුවා. හරි නේද? හරි පෙරළුවා. එතකොට තවම ගුරුවරයා උගන්වන බවක්වත් එහෙමත් නැත්නම් ගුරුවරයා මේ පාඩම් කරන්න පටන් ගත්ත බවක්වත් එහෙම එකක් කියවෙන්නේ නැහැ. තාම කියවෙන්නේ නැහැ. ඒ නිසා අපි ඒක මතක තියාගෙන තමයි මේකට උත්තරේ හොයන්න ඕනේ.
වාහනයකින් නිකුත් වූ සයිරන් නලා හඬ ඔන්න සයිරන් නලා හඬකුත් ඇහුණා. එහෙම sannivedana ක්‍රියාවලියක් මේක ඇතුලේ තියෙනවා. සයිරන් නලා හඬ නිසා ළමයි එකිනෙකාගේ මුහුණු බලා ගත්ත. ඇත්තටම මේ ක්‍රියාවලියේ කොහෙදිවත් පුතේ කිසිම තැනක තවමත් කවුරුත් වචන කතා කරනවා කියලාවත් එහෙමත් නැත්නම් මේ එකිනෙකා අදහස් සුමාරු කරගන්නවා එහෙම එකකුත් නැහැ. හැබැයි මෙතන තියෙනවා මුහුණින් මුහුණ බලා ගන්න පොඩි අදහස් සුමාරුවක් ඒක ඇතුලේ තියෙනවා. හැබැයි නිර්වාචිකයි. වාහනයකින් නිකුත් වූ සයිරන් නලාව නිර්වාචිකයි. නේද? ගුරුවරයා පන්ති කාමරයට ඇවිත් පාඩම් පොත පෙරළුවා. නිර්වාචිකයි. නේද? එතකොට පිළිතුරු අංක 1 බලන්න. ඒක තියෙන්නේ අවිධිමත් sannivedanayeki. දැන් මෙතන ඇත්තටම මේ අවිධිමත් ඒවා තියෙනව නැතුව නෙවෙයි නේද? කවුද හොන් ගහන්නේ කියලා දන්නේ නැහැ. ඒ නිසා නමුත් ඒක පිළිතුරක් නෙවෙයි. ඒ නිසා ඒකට යන්න එපා. දෙක sannivedana බාධකයකි. මේකේ බාධකයක් ගැන කියවෙනවද? ගොඩක් අය බාධකයේ කියන උත්තරේ දුන්නා සමහර දරුවෝ. නේද? බාධකේ ඇයි අර පන්ති කාමරේ මේ සයිරන් නලා හඬත් එක්ක අර ගුරුවරයාට මේ නිකන් බාධාවක් වුණා වගේ උගන්වන්න නේද? නමුත් එහෙම එකක් කියවෙන්නේ නැහැ නේ. තාම මේකේ උගන්වන්න පටන් ගත්ත බවක්වත් එහෙම මොනවත් කියවෙන්නේ නැහැ නේ. ඒ නිසා බාධක අවස්ථාවක් මෙතන නැහැ තාම. අන්තර්වර්තී පුද්ගල sannivedanayeki. මේකේ අන්තර්වර්තී පුද්ගල කියන එකකුත් හැබැයි කියවෙන්නේ නැහැ නේද? කියෙන්නෙත් නැහැ. නිර්වාචික sannivedanaya නම් ඉතා ප්‍රබලව හැම තැනකම තියෙනවා. මේ වාක්‍ය පුරාම තියෙන්නේ පුතේ නිර්වාචික sannivedana කියන කාරණේම තමයි. ශබ්ද sannivedanaya ඒක තියෙනවා. ඒ කොතනද? ඇයි සයිරන් නලා හඬ නේද? සයිරන් නලා හඬ දරුවන්ට ඇහෙනවා. හැබැයි පුතේ මේ දරුවන්ට ඒක ඇහෙනවා ඒ ඇහෙන එක ඇතුලේ ඒ සයිරන් නලා හඬ ඇතුලේ මේ ශබ්ද sannivedanayකොත් මේක ඇතුලේ තියෙනවා නැතුව නෙවෙයි. හැබැයි පුතේ මේ ප්‍රශ්නාංක 9 නිවැරදිම පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 4 නිර්වාචික sannivedanaya. මොකද මේකෙදි හැම වෙලාවකම අපිට කියවෙන්නේ නිර්වාචික sannivedanaya ගැන නිසා. ඊළඟට ප්‍රශ්නාංක 10. sannivedana ක්‍රියාවලියේ මූලිකාංග වලට ඇතුළත් නොවන වර්ණය තෝරන්න. දැන් මේකේ පුතේ තියෙනවා පොඩි ප්‍රශ්නයක්. මොකද්ද? මේ ප්‍රශ්නේ අහන විදිහ බලන්නකෝ. මූලිකාංග වලට ඇතුළත් නොවන වර්ණය. එතකොට නිකන් අපිට හිතෙනවා මේ ඔක්කොම මූලිකාංග, ඒ කියන්නේ මූලිකාංග වලට ගන්න බැරි ඒවමද මේකේ ඔක්කොම තියෙන්නේ කියලා. එහෙම නෑනේ. දැන් ඒ වගේ තමයි ප්‍රශ්نين අපිට තේරෙන්නේ. ප්‍රශ්නේ අහනකොට අපිට තේරෙන්නේ එහෙම තමයි නේද? එතකොට මේ තේරුම ඔක්කොම මේ තියෙන්නේ හරියට මේ මූලිකාංග වලට අයිති නෑ වගේ. මේක මූලිකාංග වලට ඇතුළත් නොවන වර්ණයක් සහිත කියලා තිබුණා නම් ඔන්න තව ටිකක් හොඳයි ප්‍රශ්නේ. නමුත් sannivedana ක්‍රියාවලියේ මූලිකාංග වලට ඇතුළත් නොවන වර්ණය තෝරන්න. පිළිතුරු අංක 1 මාධ්‍ය අයිති මූලිකාංගයක් නේද? විකේතකරය මූලිකාංගයක්. ඒ කියන්නේ ග්‍රාහකයා විකේතකරය කියන්නේ විල්බස්රාම අපිට කිව්වා එහෙම නේද? සංදර්භයත් මූලිකාංගයක්. ඒ කියන්නේ sannivedanaya සිදුවන වටපිටාව අවස්ථාව. ඒකට අපි සංදර්භය කියලා කිව්වා. අපි සංදර්භානුගතයි කියලාත් කිව්වා sannivedanaya. බලපෑමත් මූලිකාංගයක් නේද? ඊළඟට දෙවෙනි පිළිතුර බලන්න. sannivedakaya විකේතකරය බලපෑම බාධකය මේ සියල්ල මූලිකාංග. තුන්වෙනි පිළිතුර ග්‍රාහකයා ප්‍රතිපෝෂණය රූපණය සහ නාලීය. නොතන තියෙනවා පොඩි කොස්සක්. මොකද්ද කොස්ස? ග්‍රාහකයා හරි මූලිකාංගයක් තමයි නේද? ප්‍රතිපෝෂණය කියන්නේ ප්‍රතිචාර ප්‍රතිපෝෂණයත් මූලිකාංගයක් තමයි. රූපණය මූලිකාංගයක්. ඒ කියන්නේ රංගපානවා කියන එක. දැන් අපි රූපණය ගැන වෙනම sannivedana ස්වරූපයක් විදිහට කතා කළානේ. එතකොට ඒක මූලිකාංගයක්ද? sannivedana මූලිකාංගයක්ද? එතන තියෙනවා පොඩි ගැටලුවක්. එහෙනම් රූපණය කියන දේ මූලිකාංග වලට ගන්න බෑ. නාලීය නම් ගන්න පුළුවන්. තුන්වෙනි උත්තරේම අන්තිමට තියෙනවා නාලීය. එහෙනම් තුන්වෙනි උත්තරේ පොඩි කොස්සක් කහටක් තියෙනවා. අපි බලමු අනිත් දෙකත්.
හතරවෙනි පිළිතුර ආකේතකරය මූලිකාංගයක්, අත්දැකීම් පසුතලය ඒකත් මූලිකාංගයක්, sannivedakaya සතු අත්දැකීම් පසුතලයත් බලපානවා, ග්‍රාහකයා සතු අත්දැකීම් පසුතලයත් බලපානවා. සාමාන්‍යයෙන් ඔය සංඥාව සකස් වෙන්න ඕනි පුතේ දෙන්නගේ පොදු අත්දැකීම් පසුතලය කියලාත් කියනවා. ෆිල්බස්ට්‍රාම් එහෙමත් පැහැදිලි කළා. බාධකය සහ ග්‍රාහකය මේ හැම දෙයක්ම මූලිකාංග. පස්වෙනි පිළිතුර බලන්න ආකේතකරය අනිවාර්යෙන් මූලිකාංගයක්, ප්‍රතිපෝෂණය මූලිකාංගයක්, මූලාශ්‍රය තොරතුරු ගන්න මූලාශ්‍රයෙන් ඒත් මූලිකාංගයක්, නාලීය ඒකත් මූලිකාංගයක්. එහෙනම් අපිට පැහැදිලි මේකේ නොවන වර්ණය තෝරන්න. ඒ කියන්නේ මූලිකාංග වලට ඇතුළත් නොවන වර්ණය, ඒ කියන්නේ රූපණය. ඇත්තට මේකේ මේ පුතේ එකයි තියෙන්නේ. ඒ සියල්ලම නෙවෙයි. ඒක ප්‍රශ්නේ ඒ විදිහටම අහුණා නම් හොඳයි වගේ. නමුත් ඒකේ පිළිතුර අපිට යන්න වෙනවා. මොකද එකක් හරි මේ මූලිකාංග වලට ඇතුළත් නොවන එකක් හෝ තියෙන්නේ තුන්වෙනි පිළිතුරේ. 11වෙනි ප්‍රශ්නය. කොරෝනා වසංගතය පිළිබඳ මේ දවස්වල ටිකක් වැඩිපුර කතා බහ කරනවනේ නේද? කොරෝනා ගැන. කොරෝනා වසංගතය පිළිබඳ තොරතුරු පදනම් කරගෙන චීනයෙහි නිර්මාණය වූ වාර්තා චිත්‍රපටයක් ශ්‍රී ලංකාවේද එම රෝග ව්‍යාප්ත ප්‍රදේශවල ප්‍රදර්ශනය කරන ලදී. මේ වඩාත් වැදගත් වන්නේ මේක මට මතකයි මීට කලින් පැරණි විෂය නිර්දේශය යටතේ මේකම මේ කියුබාවේ මදුරුවන් ගැන ওই විදිහටම දීලා අපිට ප්‍රශ්නයක් දීලා තිබුණා. ඒ ප්‍රශ්නෙම තමයි මේකේ කොරෝනා විතරයි වෙනස් වෙන්නේ. අනිත් සියල්ල මේ ප්‍රශ්නෙම තමයි නේද? ඒ නිසා ඒ ප්‍රශ්නෙම මෙතන තියෙන්නේ. ඒ ප්‍රශ්නෙම තමයි තියෙන්නේ, වෙන ප්‍රශ්නයක් නෙමෙයි. මේක ඇත්තටම පරණ ප්‍රශ්න පත්‍රයක තිබුණු ප්‍රශ්නයක්. ඒක අමතක කරන්න එපා. කොරෝනා වසංගතය පිළිබඳ තොරතුරු පදනම් කරගෙන චීනයෙහි නිර්මාණය වූ වාර්තා චිත්‍රපටයක් ශ්‍රී ලංකාවේද එම රෝග ව්‍යාප්ත ප්‍රදේශවල ප්‍රදර්ශනය කරන ලදී. ඒ කියන්නේ චීනයේ කොරෝනා වසංගතය සම්බන්ධයෙන් ඒ සම්බන්ධයෙන් වාර්තා චිත්‍රපටයක් හැදුවා. ඒක ලංකාවෙත් පෙන්වුවා. ඇයි ලංකාවේ අයට මේ චිත්‍රපටය පෙන්වන්නේ? අපි හිතමු දැන් බර්මියුඩා වගේ එකකට ඒ රටේ මේ අපි කිව්වොත් එම් කොරෝනා නැහැ කියලා හිතන්නකෝ. මොකක් හරි දූපතක කොරෝනා නැති දූපතක් තියෙනවා. එතකොට ඒ කොරෝනා නැති දූපතේ අයට මේ චිත්‍රපටය පෙන්වන්න ඕනේද? නෑ. අපි මේ චිත්‍රපටය පෙන්වන්න ඕනේ ඒ කොරෝනා සම්බන්ධ ඒ විඳීම. නැත්තම් කොරෝනා අපි විඳිනවා නම්, කොරෝනා වලින් අපි විඳවනවා නම් නේද? කොරෝනා අපිට බලපානවා නම්, අපේ රටෙත් කොරෝනා තියෙනවා නම් අන්න අපිට චීනෙට වගේම කොරෝනා අත්දැකීමක් තියෙනවා. බලන්නකෝ අත්දැකීම් දෙක සමාන වෙන විදිය නේද? හරි. බලන්න දැන් පිළිතුරු 1. කොරෝනා පිළිබඳ පළමුව තොරතුරු වාර්තා වන්නේ චීනයෙන් බැවිනි. බොළඳ උත්තරයක්. ඒක උත්තරේ නෙවෙයි. නේද? ඒක උත්තරේ නෙවෙයි. පළමුව වාර්තා වුණා කියලා එහෙම කියන්නේ නැහනේ. 2. දෘශ්‍ය මාධ්‍ය වඩාත් ප්‍රබල වෙන බැවිනි. දෘශ්‍ය මාධ්‍ය ප්‍රබලයි. ඒකේ කතා දෙකක් නැහැ. නමුත් වඩාත්ම ප්‍රබලද කියන එක ඉතින් ඒක අවස්ථාවනුකූලව වෙනස් වෙනවා. නමුත් දෘශ්‍ය මාධ්‍ය වඩාත් ප්‍රබල හින්දා නෙවෙයි මේ වාර්තා චිත්‍රපටය පෙන්වන්නේ. 3. සමූහ sannivedana ක්‍රියාවක් වන බැවින්. සමූහ sannivedana ක්‍රියාවක් එතන තියෙනවද? එහෙම හිතන්න පුළුවන්. මේ පිරිසක් එකතු වෙලා කරන නිසා. නමුත් සමූහ sannivedana ක්‍රියාවලියක් අපි වර්ගයක් විදිහට ගත්තොත් එතන තියෙන්නේ සමූහ sannivedanaයක් නෙවෙයි. ඒ නිසා ඒකත් වැරදි. 4. සමාන අත්දැකීම් ක්ෂේත්‍රයන් ගැන තොරතුරු ලැබෙන බැවින්. ඇත්තටම අපිට තියෙන ප්‍රශ්නේ කොරෝනානේ. චීනෙට තිබුණු ප්‍රශ්නේත් කොරෝනානේ. එතකොට චීනට සහ අපිට තියෙන ඒ අත්දැකීම සමානයි. එතකොට කොරෝනා සම්බන්ධයෙන් නිර්මාණය වුණු චිත්‍රපටයක් නිසා අත්දැකීම් ශේෂ්ත්‍රයන් සමානයි. ඒක තමයි මේ චිත්‍රපටය ලංකාවේ පෙන්වන්න හේතු වුණේ. එහෙනම් පිළිතුරු අංක 4 අපි කොහොකටත් පස්සේ පිළිතුරු බලමු. අන්තර් සංස්කෘතික සම්බන්ධතා ගොඩ නැගෙන බැවිනි. මෙහෙම එකක් වෙනවා පුතේ. ඇත්තටම අන්තර් සංස්කෘතික සම්බන්ධතා ගොඩ නැගෙන්න මේ වාර්තා චිත්‍රපටයේ හේතුවක් වෙන්න පුළුවන්. ඇයි චීනය ඔවුන්ගේ රටේ නිර්මාණය කරන චිත්‍රපටය ඇතුලේ ඔවුන්ගේ සංස්කෘතික අංග තමයි ඇතුළත් කරන්නේ. එතකොට ඒ චිත්‍රපටය අපි බලනවායි කියලා කියන්නේ ඔවුන්ගේ සංස්කෘතික අංග අපේ සංස්කෘතියට මුහු වෙන්න සහ හුවමාරුවක් වෙන්නත් පුළුවන්කම තියෙනවා යම් ආකාරයකින්. එහෙම දෙයක් වෙන්න පුළුවන්. හැබැයි මේකේ වැදගත්කම වෙන්නේ අර සමාන අත්දැකීම් ශේෂ්ත්‍රයන් ගැන තොරතුරු ලැබෙන බැවින්. එහෙනම් පිළිතුරු අංක 4. ඊළඟට 12 වෙනි ප්‍රශ්නය. කමල් තම නැගණියට පරිගණකය භාවිත කරමින්
ග්‍රැෆික් චිත්‍රයක් නිර්මාණය කිරීම සඳහා උපදෙස් ලබා දී ඒ වර්ණ යොදාගත යුතු ආකාරය පැහැදිලි කළේය. මෙහිදී දක්නට ලැබෙන sannivedana කාර්ය වන්නේ sannivedana කාර්ය මොකක්ද කියලා යහන්නේ. මොකද්ද අපි ඉගෙන ගත්ත මූලික sannivedana කාර්යයන්? තොරතුරු සම්පාදනය, උපදෙස් සම්පාදනය නැත්නම් අධ්‍යාපනය, පෙළඹවීම සහ විනෝදාස්වාද සම්පාදනය. ඊට අමතරව තව sannivedanaයේ කාර්යයන් අනන්තයි අප්‍රමාණයි. නමුත් අපි මූලික කාර්යයන් විදිහට මේ කාර්යයන් අඳුන ගන්නවා. දැන් මෙතන කමල් ඇත්තටම මොකද්ද කරන්නේ මේ? කමල් කරන්නේ තමන්ගේ නංගිට කියලා දෙනවා ග්‍රැෆික් චිත්‍රයක් කොහොමද නිර්මාණය කරන්නේ. උපදෙස් ලබා දෙනවා. උපදෙස් සම්පාදනය කියලා ඍජුවම කියනවා. අධ්‍යාපනය කියලා ඍජුවම කියනවා. එහි වර්ණ යොදාගත යුතු ආකාරය කොහොමද මේකට වර්ණ ගන්න ඕනේ? කොහොමද මේ ග්‍රැෆික් චිත්‍රයට වර්ණ ගලපන්න යොදන්න ඕනේ? ඒක ඇත්තටම එතන කරන්නේ ඔහු අධ්‍යාපන කටයුත්තක්. නේද? ඊළඟට කියනවා මේ දක්නට ලැබෙන sannivedana කාර්ය මොකද්ද? හරි පැහැදිලි පිළිතුර අධ්‍යාපනය ලබා දීම. තොරතුරු සම්පාදනයකොත් යම් තාක් දුරකට තියෙනවා වෙන්න පුළුවන්. අරගෙන නේද software එක ගැන ඒ ගැන තොරතුරු දෙනවා වෙන්න පුළුවන්. නිර්මාණකරණය ඒකට පොඩි නෑකමක් තියෙනවා. මොකද මේ නිර්මාණකරණයක් ගැන මෙතන තියෙනවා. හැබැයි නිර්මාණකරණය අපි sannivedanaයේ මූලිකම කාර්යයක් විදිහට සලකන්නේ නැහැ. එහෙම වුණා කියමුකෝ, සලකනවා කියමුකෝ. එහෙම සැලකුවත් පොතේ මෙතන නිර්මාණකරණය නෙවෙයි වැදගත් වෙන්නේ මේ සිද්ධිය. මේ සිද්ධියේ නිර්මාණයක් ගැන ඉගැන්වීමක් තමයි කරන්නේ. ඊළඟට සමාජානුයෝජනය එකත් යම් පුංචි සම්බන්ධයක් තියෙනවා. පෙළඹවීමකුත් තියෙනවා නැතුව නෙවෙයි. හැබැයි ප්‍රබලම පිළිතුර අංක 1 අධ්‍යාපනය ලබා දීමයි. ප්‍රශ්න අංක 13. sannivedana විෂය ක්ෂේත්‍රයට අදාළ කරුණු 3ක් පහත දැක්වේ. sannivedana විෂය ක්ෂේත්‍රයට අදාළ කරුණු 3ක් පහත දැක්වේ. ඉහත කරුණු වඩාත් සම්බන්ධ වන්නේ. ඒ කියන්නේ මේකේ මේ ඇත්තටම කියන්නේ පොතේ sannivedana වර්ග එහෙමත් නැත්නම් sannivedana ස්වරූප ඒ වගේ මේ යම් තැනකට මේ කියන කරුණු 3 අදාළයි. මෙහෙම ප්‍රශ්න අපිට දෙනවා. සාමාන්‍ය මෙහෙම ප්‍රශ්න නිතර අපිට එනවා. නේද? මෙහෙම එකක් දීලා කෝකටද ගැලපෙන්නේ? කොතෙන්ද මේක හරියටම ඇතුළත් කරන්න පුළුවන් වගේ ප්‍රශ්න තියෙනවා. හරි බලන්න sannivedana විෂය ක්ෂේත්‍රයට අදාළ කරුණු 3ක්. එක පොදු අරමුණු සහිතයි. එතකොට පුද්ගලාන්තර sannivedanaya කියන පළවෙනි පිළිතුර අපිට කෙලින්ම අයින් කරන්න පුළුවන්. ඇයි? පුද්ගලාන්තර sannivedanayේදී පුතේ පොදු අරමුණු ගැන අපි කතා කරන්නේ නැහැ. පොදු අරමුණු මතත් පුද්ගලාන්තර sannivedanaya වෙන්න පුළුවන්. දැන් සමිතියක් පටන් ගන්න ඕනේ කියලා දෙන්නෙක් කතා කරන්න පුළුවන්නේ. එතකොට එහෙම වෙන්න පුළුවන්. නමුත් පොදු අරමුණු සහිතයි කියන එක අපි සාකච්ඡා කරන්නේ නැහැ. වාචික sannivedanaya කියන sannivedana ස්වරූපය ඇතුළත් අපි පොදු අරමුණු සහිත බව කියන එක ඒක විශේෂිත කාරණයක් නෙවෙයිනේ. නේද? ඊළඟට දෙවෙනි පිළිතුර තියෙන්නේ සමූහ sannivedanaya කියලා. සමූහ sannivedanaya නම් හැබැයි අනිවාර්යෙන් පොදු අරමුණක් තියෙනවාමයි. මොකද සමූහයක් ගොඩ නැගෙන්නෙම පුද්ගලයන් අතර පොදු අරමුණක් තිබුණොත් විතරයි පුතේ සමූහ sannivedanayak ගොඩ නැගෙන්නේ. එහෙමනම් පළවෙනි කාරණේ කියන්නේ පොදු අරමුණු සහිතයි කියන එක අර දෙවෙනි පිළිතුරට ගැලපෙනවා. සමූහ sannivedanaya කියන එකට. විධිමත් කියන එකටත් යන්තම් ගැලපෙන්න පුළුවන්. උපදේශාත්මක sannivedanaya කියන පස්වෙනි පිළිතුරටත් පොඩි එකක් තියෙනවා නේද? උපදේශ දෙනකොට පොදු අරමුණකුත් තියෙනවනේ. හැබැයි වඩා ගැලපෙන්නේ මොකටද? පිළිතුරු අංක 2 සමූහ sannivedanaයට. දෙවෙනි කාරණේ කියන්නේ ඒකමාර්ගික හෝ ද්විමාර්ගික බව. දැන් ඒකනම් පුද්ගලාන්තර sannivedanayට අයිති. පුද්ගලාන්තර sannivedanaya ඒකමාර්ගික වෙන්නත් පුළුවන්, ද්විමාර්ගික වෙන්නත් පුළුවන්. හැබැයි බොහෝ විට ද්විමාර්ගිකයි. නමුත් කවුරු හරි ලියුමක් යවුවා කියමුකෝ කාට හරි නේද? ඒ ලියුම යවපුවාම ඒ පුද්ගලයා උත්තරයක් නොදී හිටියොත් ඒක ඒකමාර්ගිකයි. ඒ නිසා ඒක ඒකමාර්ගික වෙන්නත් පුළුවන්. නමුත් බහුල වශයෙන් පුද්ගලාන්තර sannivedanaya අපිට දකින්න හම්බ වෙන්නේ ද්විමාර්ගිකව. එතකොට මේ ඒකමාර්ගික හෝ ද්විමාර්ගික වීම සමූහ sannivedanayeත් තියෙනවා. දැන් කෙනෙක් පිරිසකට මොනවා හරි කියනවා, ඒ පිරිස කිසිම ප්‍රතිචාරයක් නැතුව හැලහොල්මනක් නැතුව යනවා.
ආගෙන ඉන්නවා යනවා නේද? එහෙම වෙන්න පුළුවන්. එහෙම වෙනකොට එය ඒක මාර්ගික හෝ ද්විමාර්ගික වෙන්න පුළුවන්. වාචික sannivedanayaත් මේ බලාගෙන යනකොට තියෙන ස්වරූපයක් වුණාට ඒකත් ඒක මාර්ගික ද්විමාර්ගික වෙන්න ඕනි නම් එහෙම හිතන්න පුළුවන්. විධිමත් sannivedanayeත් එහෙම හිතන්න පුළුවන්. උපදේශාත්මකත් හිතන්න පුළුවන්. හැබැයි ඒවයි තරම් ප්‍රබල කරුණු නෙවෙයි. ප්‍රතිචාර ප්‍රතිපෝෂණ සහිතයි. පුද්ගලාන්තර sannivedanaye ප්‍රතිචාර ප්‍රතිපෝෂණ තියෙනවා. ඔව්. සමූහ sannivedanayeත් සමූහය එක ළඟ හමුවන නිසා පිරිසත් පුංචි නිසා hina වුණා නිින්ද ගියත් උගන්වනකොට දැන් හිතමු පන්තියේ උගන්වනවා ගුරුවරයා. එතකොට අනිත් දරුවෝ කීප දෙනෙක් නිදි. ඒකත් ප්‍රතිචාරයක් තමයි. එතකොට ප්‍රතිචාර ප්‍රතිපෝෂණ සමූහ sannivedanaye තියෙනවා. වාචික sannivedanaye අපිට කියන්න බෑ. වාචික sannivedanaye කියන වචන භාවිත කරමින් ප්‍රතිචාර තියෙන්න පුළුවන්. නමුත් ඒක අර විද්‍යානුකූලව නැත්නම් විෂයානුබද්ධව අපි සාකච්ඡා කරන කාරණයක් නෙවෙයි. විධිමත් sannivedanayeදී ප්‍රතිචාර ප්‍රතිපෝෂණ තියෙන්න පුළුවන්. හැබැයි ඒතර ප්‍රබල කාරණයක් නෙවෙයි. උපදේශාත්මක sannivedanayeත් පුළුවන්. එහෙමනම් මේකේ පිළිතුරු දෙකක් අතරේ පොඩි ගැටීමක් තියෙනවා. ඒ කියන්නේ පළවෙනි පිළිතුර පුද්ගලාන්තර සහ දෙවෙනි පිළිතුර සමූහ කියන sannivedana වර්ග දෙක ගැන. නමුත් පුතේ පොදු අරමුණු සහිතයි කියන පළවෙනි කාරණේ වැදගත් වෙන්නේ දෙවෙනි පිළිතුරට පමණයි. ඒ කියන්නේ සමූහ sannivedanaයට විතරයි. ඒ නිසා අපි කියනවා 13 වෙනි ප්‍රශ්නේ නිවැරදි පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 2. පිළිතුරු අංක 2. ඊළඟට අපි යනවා 14 වෙනි ප්‍රශ්නයට. 14 වෙනි ප්‍රශ්නයට. මේක නම් ඉතින් මේ පොඩි නේද මේ නිර්වචන ගැන දැනුමක් තියෙන්න ඕනේ. නිර්වචන අහන්න තව එක විදිහක් මේ. කෙලින්ම නිර්වචනයේ දීලා නිර්වචනයේ කාගේද මොකද්ද කියලා අහනවා වෙනුවට මෙන්න මේ වගේ පොඩි විස්තරයක් දීලා ඒ විස්තරේ නිර්වචනයට ආදේශ කිරීම සාමාන්‍යයෙන් අපිට දකින්න තියෙන දෙයක්. මගේ පන්තියේ මේ වගේ ප්‍රශ්න කීපයක් අපි සාකච්ඡා කළා පුතේ කලින් නේද? ඒ නිසා අපිට මේක නුහුරු දෙයක් නෙවෙයි. නමුත් මේ නිර්වචනය ඇසුරෙන් නිර්වචනයම තමයි මේක ඇතුලේ තියෙන්නේ. නමුත් ඒක ඇතුළට පොඩි කතන්දරයක් ඔබලා බස්සලා තියෙන්නේ නේද? පිටිසර ගමක වැව ආශ්‍රිතව සිදුවන චාරිත්‍ර පිළිබඳ ගම්වැසියන්ගෙන් තොරතුරු අසා ලබාගත් අවබෝධයෙන් හා අත්දැකීමෙන් ගුවන් විදුලි නිවේදකයා සාර්ථකව වැඩසටහන ඉදිරිපත් කළේය. මෙම අවස්ථාව වඩාත් ගැලපෙන්නේ කුමන විද්‍යාඥයාගේ නිර්වචනයටද? දැන් එතකොට මේකේ පුතේ මේ 14 වෙනි ප්‍රශ්නේ හොඳට මේක කියවුවොත් එහෙම මේ පිටිසර ගමක වැව ආශ්‍රිතව සිදුවන චාරිත්‍ර පිළිබඳවනේ මේ තොරතුරු ගන්නේ. එතකොට මේ ගම්මැසියෝ ඉන්න තැන තමයි මොකද්ද? එතන තමයි මූලාශ්‍රය. එතන මේ ගම්මැසියෝ ඉන්න තැන මූලාශ්‍රය. එතකොට මේ මූලාශ්‍රයෙන් තොරතුරු ගන්නවා. ඒ තොරතුරු අරගෙන මෙයා මොකද කරන්නේ? මෙයා නිර්මාණය කරන වැඩසටහන ගුවන් විදුලියේ තමයි නිර්මාණය කරන්නේ. ගුවන් විදුලි ග්‍රාහකයට. එතකොට අර එක තැනකදී ගත්තු තොරතුරක් තව තැනකදී ප්‍රතිනිර්මාණය කරනවානේ මෙයා. නේද? කොතනදීද? ගුවන් විදුලිය තුලදී. එතකොට මෙයා මූලාශ්‍රයෙන් අර පිටිසර ගමෙන් ගත්ත තොරතුරු ප්‍රතිනිර්මාණය කරනවා. එහෙනම් යම් තැනක තෝරාගත්තු පණිවිඩයක් තවත් තැනක ප්‍රතිනිර්මාණය කරනවා කියලා කිව්වේ කවුද? ක්ලෝඩ් ෂැනන් සහ වොරන් වීවර්. ක්ලෝඩ් ෂැනන් සහ වොරන් වීවර්. මේක සරල ප්‍රශ්නයක්. හැබැයි අර නිර්වචනය හරියටම අඳුනගෙන තිබුණ නැත්නම් කටපාඩම් කළාට ගිරව දැම්මට මේක හරියන්නේ නැහැ. එහෙනම් පිළිතුරු අංක 5 ක්ලෝඩ් ෂැනන් සහ වොරන් වීවර්. 15 වෙනි ප්‍රශ්නේ. ජනමාධ්‍ය සංදේශවල ස්වරූපය විස්තීර්ණය. ඒවා අවබෝධ කර ගැනීමට අර්ථකථනය කර ගැනීමට ග්‍රාහකයා තුළ පැවතිය යුතු ශක්්‍යතාව වන්නේ අලුත් වචනයක් වෙනවා. මොකද්ද? විස්තීර්ණයි. ඒ වචනේත් විස්තීර්ණයි නේ. වචනේත් විස්තීර්ණයි. ඇයි විස්තීර්ණයි කියලා කියන්නේ? එයා හරියටම තේරුම් ගන්න බෑ. ඒක ටිකක් එක එක විද්‍යාවේ එක එක පැති වලට විසිරිලා නේද? එතකොට එක එක දේවල් තියෙනවා. මේක ඇතුලේ මහා විකාරයක් කියමුකෝ අපි නේද? එහෙම නැත්නම් එක එක දේවල් තියෙනවා. සංකීර්ණයි, විස්තීර්ණයි. එතකොට අපිට මේක තේරුම් ගන්න අමාරුයි. ඇත්තට මේ ස්වරූපේ එක එක විදිහයි එක එක රටාවෙන් ඒ හින්දා අපිට එක එක විදි එක එක රටා නිසා අපිට තේරුම් ගන්න බෑ පුතේ. එතකොට එහෙම සංදේශයක් ග්‍රාහකයා තේරුම් ගන්න නම් ඒ කියන්නේ අර්ථකථනය කරගන්න නම් ග්‍රාහකයා තුළ මොකද්ද තියෙන්න ඕනේ? මේක කෙලින්ම කියනවා පුතේ ජනමාධ්‍ය සංදේශ කියලා.
ජනමාධ්‍ය සංදේශ කියලාම කියනවා. ඒ නිසා අපිට මේකේ සමහර උත්තර අයින් කරන්න පුළුවන්. එක මාධ්‍ය ਵਿਚාරය. මාධ්‍ය ਵਿਚාරය. මාධ්‍ය ਵਿਚාරය මෙහෙම තිබුණා නම් හරි. ඒ කියන්නේ ග්‍රාහකයා තුල පවතින ਵਿਚාරශීලී ග්‍රාහකත්වයේ කියවනම් ඔන්න හරි. එතකොට අර ග්‍රාහකයා තුල තියෙන ਵਿਚාරශීලී භාවයනේ නැත්තම් ਵਿਚාර හැකියාවනේ. නමුත් මෙතන කියන්නේ මාධ්‍ය ਵਿਚාරයනේ. කියන්නේ බාහිර පුද්ගලයෙක් විසින් කරන ਵਿਚාරයක් වෙන්න පුළුවන් මෙතන. ඒතර ਵਿਚාරය හොඳයි. නමුත් අත්‍යවශ්‍යම නෑ. ਵਿਚාරයේ තිබුණයි කියලාත් අපිට තේරුම් ගන්න බැහැනේ සමහර දේවල්. නේද? එහෙනම් පළවෙනි පිළිතුර වැරදි. දෙක සහ වේදනයයි. කියන්නේ අනිත් අයට වගේම අපිට දැනෙනවා. දැන් එහෙම දැනුණයි කියලා අපිට මාධ්‍ය ජනමාධ්‍ය සංදේශයක් තේරුම් ගන්න බැහැනේ. මේක හොඳයි අන්තර්පුද්ගල sannivedanayට නම්. නේද? එහෙනම් පිළිතුරු අංක දෙකත් නෙවෙයි. පිළිතුරු අංක 3 මාධ්‍ය සාක්ෂරතාව. ඔන්න හොඳ උත්තරයක්. මොකද්ද මාධ්‍ය සාක්ෂරතාව කියන්නේ? යම් සංදේශයක් නිවරදිව ග්‍රහණය කරගන්න, ඒ අර්ථකථනය කරගන්න, මාධ්‍ය පරිහරණය කරන්න අපිට තියෙන හැකියාව. එහෙනම් අපි ඒකට කියනවා මොකක්ද? මාධ්‍ය සාක්ෂරතාවයයි. එතකොට මාධ්‍ය සාක්ෂරතාව කියලා කියන්නේ ජනමාධ්‍ය සංදේශවල අර විස්තීර්ණ වෙච්ච, විවිධ වෙච්ච, විවිධාකාර වෙච්ච, එක එක ආකාරයට, එක එක රටාවට, එක එක ආකෘති වලට නිර්මාණය වෙච්ච සංදේශ මාධ්‍ය සාක්ෂරතාව නැති කෙනෙකුට නම් තේරුම් ගන්න බෑ. එහෙනම් ග්‍රාහකයා තුළ තියෙන ඕනේ මාධ්‍ය සාක්ෂරතාව. සංජානනයයි. සංජානනයත් ඉතින් හරි වගේ පොඩ්ඩක් විතරනේ. ඒ කියන්නේ අපි ඒක ගන්නවා, අපිට දැනෙනවා. ඒකත් හොඳයි. නමුත් ඒක මදි. මේ විස්තීර්ණ දේවල් තේරුම් ගන්න මදි. පහ අන්තර්ඥානයයි. ඒ කියන්නේ යමක් පිළිබඳ තියෙන දැනුම. ඒ කියන්නේ අපි සමාජ පිළිබඳ ගත්තොත් සංස්කෘතික අන්තර්ඥානය කියන සංස්කෘතීන් අන්තර් සංස්කෘතික ඥානය හෝ ඇතුළත හෝ මොකක් හරි ගැන තියෙන දැනුම අන්තර්ඥානය. අපි ස්වදේශිකත්ව sannivedana අන්තර්ඥානය කියලා ඉගෙන ගත්ත මතකයි පුතේ. ඒ කියන්නේ යම් රටක යම් ස්වදේශයක යම් ප්‍රදේශයක sannivedana ක්‍රම පිළිබඳ අපිට තියෙන අවබෝධය. දැන් එතකොට ඒ කියන අන්තර්ඥානය පාවිච්චි කරලා අපිට මේක තේරුම් ගන්න බෑ ඇත්තටම. අපිට පුළුවන් යම් තාක් දුරකට. නමුත් හරි සරල සහ ඉතා ප්‍රබලම පිළිතුරක් තියෙනවා. පිළිතුරු අංක 3 මාධ්‍ය සාක්ෂරතාවයයි. ඊළඟ ප්‍රශ්නේ ප්‍රශ්නාංක 16 පොදු ජනතාවගේ ශ්‍රම ක්‍රියාකාරීත්වය හඳුනාගත හැකි සංස්කෘතික ප්‍රභේදයක් වන්නේ. දැන් පොදු ජනතාව මෙතන තියෙනවා පුතේ මේ ගැටලු දෙකක්. මේ උත්තරයට යන්න අපිට පොඩි හින්ට් දෙකක් තියෙනවා. ඒ හින්ට් දෙක තමයි එකක් පොදු ජනතාවගේ කියන කාරණේ. පොදු ජනතාවගේ කියන කාරණේ. ඒ කියන්නේ මේක පොදු ජනයා තුල නිර්මාණය වෙන, පොදු ජනයා විසින් නිර්මාණය කරගන්න, පොදු ජනයා පොදුවේ භාවිත කරන දෙයක් වෙන්න ඕනේ මේ කියන විදිහට. මේ සංස්කෘතියේ නතරින්. නේද? එතකොට පොදු ජනයාගේ ශ්‍රම ක්‍රියාකාරීත්වය කියන්නේ ඔවුන් එදිනෙදා ජීවනෝපාය විදිහට, Tamanගේ වෘත්තීය විදිහට කරන කියන දේවල්. ඇත්තටම තමන්ගේ වෘත්තිය අනුව, තමන් කරන එදිනෙදා කරන ශ්‍රම සැපයුම අනුව, තමන් එදිනෙදා කරන වෙන මහන්සිය අනුව නිර්මාණය වෙච්ච සංස්කෘතියක් තියෙනවා නම් අපි ඒකට කිව්වේ පුතේ මොන සංස්කෘතිය කියලාද? ජනයා තුළින් නිර්මාණය වෙන, ජනයාගේ අවශ්‍යතා මත නිර්මාණය වෙන සංස්කෘතියට අපි කිව්වේ මොකද්ද? අර සාම්ප්‍රදායික සංස්කෘතිය ඇවෑමෙන්, සාම්ප්‍රදායික සංස්කෘතියේ තියෙන ලක්ෂණ අරගෙන අපි නිර්මාණය කරගත්තු ජන සංස්කෘතියට. එතකොට පිළිතුර ඇත්තට මේක තියනවාද එහෙම එකක්? ඔව්, දෙවෙනි පිළිතුරේ තියෙනවා. පළවෙනි පිළිතුර මොකද්ද? ජනප්‍රිය සංස්කෘතිය. ජනප්‍රිය සංස්කෘතිය කියලා කියන්නේ ඒක ඉතා මෑතක නිර්මාණය වෙච්ච, විශේෂයෙන්ම අර ව්‍යාපාරික අවශ්‍යතා මත මාධ්‍ය විසින් ලොකු හයියක් දීලා අර සම්භාව්‍ය සංස්කෘතිය 20 වෙනි සියවසෙන් පස්සේ පුතේ බිඳ වැටෙනවානේ. එතකොට අර සාම්ප්‍රදායික සංස්කෘතියේ තිබුණු නැත්නම් ජන සංස්කෘතියේ තිබුණු සමහර දේවල්, සමහර ජනප්‍රිය දේවල්, ජනාකර්ෂණීය දේවල් අරගෙන තමයි ජනප්‍රිය සංස්කෘතිය නිර්මාණය වුණේ. කියන්නේ ජනප්‍රිය සංස්කෘතිය ඇත්තටම කිව්වොත් මේ ව්‍යාපාරික අවශ්‍යතාවකුත් ඒක පිටිපස්සේ තියෙනවා. මොකද ඔවුන්ට ඕනේ වෙළඳපළක්. ඒ වෙළඳපළ නිර්මාණය කරගන්න ඔවුන් ජනප්‍රිය සංස්කෘතිය නිර්මාණය කළා. දෙවෙනි පිළිතුර තියෙනවා ජන සංස්කෘතිය. දැන් මේ කියන විදිහට නම් පොදු ජනතාවගේ ශ්‍රම ක්‍රියාකාරීත්වය, පොදු ජනයා එදිනෙදා කරන කියන වැඩ ගැන මොනවා හරි දෙයක් තියෙනවා නම් ඒ ගැන නිරූපණය වෙනවා නම් ඒක ජන සංස්කෘතිය තමයි.
එනිසා ඒ පිළිතුරු අංක 2 දැනට නිවැරදි. තුන්වෙනි පිළිතුර 3 සම්භාව්‍ය සංස්කෘතිය. මේක අර උගත් බුද්ධිමත්යයි කියන නේද? අර සම්ප්‍රදායික සංස්කෘතියෙන් නිර්මාණය වෙච්ච ඒකෙන් ව්‍යාප්ත වෙච්ච යම් පුංචි පිරිසකට එමත් නැත්නම් සමාජය තුළ ඉන්න ඉතා කුඩා පිරිසකට වෙන් වෙච්ච අධ්‍යාපනය ලත් නේද? ඒ කියන්නේ ඒ පොතේ අධ්‍යාපනය ලත් ඔන්න එහෙම පිරිසකට සීමා වෙච්ච නමුත් 20 වෙනි සියවසෙන් පස්සේ මේක සමාජයෙන් ටිකෙන් ටික ඈත් වෙන්න පටන් ගත්ත එකක් සම්භාව්‍ය සංස්කෘතිය. ඒතර ඒක පොදු ජනයාගේ අර මේ සමාජ ක්‍රියාකාරකම් ශ්‍රම ක්‍රියාකාරකම් නිර්ණය වුණේ නැත්නම් විද්‍යමාන වුණේ නැහැ. 4 මාධ්‍ය සංස්කෘතිය. ඒක ඉතා මෑතක අපි කතා කරන්නේ. මාධ්‍ය විසින් සමාජය තුළ නිර්මාණය කරන්නේ. එතනත් අර ව්‍යාපාරිකයා පිටිපස්සේ ඉන්නවා. ජනප්‍රිය සංස්කෘතිය වගේම මාධ්‍ය සංස්කෘතියත් ව්‍යාපාරික අවශ්‍යතා මත මාධ්‍ය විසින් සමාජය තුළ නිර්මාණය කරන්නේ. ওই මාධ්‍ය සංස්කෘතිය පස්සේ කාලෙක සමාජ සංස්කෘතියේ කොටසක් බවට පත් වෙන්න පුළුවන්. අපේ සාම්ප්‍රදායික සංස්කෘතියටත් ඔක ඇතුළත් වෙන්න පුළුවන්. මොකද මාධ්‍යෙන් ඉදිරිපත් කරන දේවල් අපි භාවිත කරලා ඒක අපේ සම්ප්‍රදායට එකතු වෙනවා. එතකොට අපි ඒක අපේ සංස්කෘතිය අපේ දෙයක් බවට සලකන්න පුළුවන්. ගෝලීය සංස්කෘතිය කියලා කියන්නේ පුතේ පස්වෙනි පිළිතුර. ගෝලීය සංස්කෘතිය කොහොමත් මේකට අදාළ නැහැ. හේතුව ගෝලීය සංස්කෘතිය ලෝම එකක් බවට පත් වෙන එකක්. එතකොට එතනත් යම් අර ජන සංස්කෘතික ලක්ෂණ තියෙන්න පුළුවන්. නමුත් එතන ව්‍යාපාරික අරමුණකින් මුළු ලෝකයේම එකම සංස්කෘතියක් බවට පත් කිරීමේ ක්‍රියාවලියක් තියෙන්නේ. එහෙමනම් පිළිතුරු අංක 16 වෙනි ප්‍රශ්නේ පිළිතුරු අංක 2. 16 වෙනි ප්‍රශ්නේ පිළිතුරු අංක 2. ඊළඟට අපි යනවා 17 වෙනි ප්‍රශ්නයට. 17 වෙනි ප්‍රශ්නයට. 17 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ අති දුෂ්කර ග්‍රාමීය ප්‍රදේශයක. ඒ කියන්නේ මේ ප්‍රශ්නවල පුතේ හොඳට මතක තියාගන්න ප්‍රශ්නික අපි උත්තරය හොයනකොට ඒ ප්‍රශ්නේ තියෙන වචන, ඒ ප්‍රශ්නේ ඇතුළත් කරලා තියෙන සමහර පැහැදිලි කිරීම, ඒ ප්‍රශ්නේ තියෙන සමහර මේ දේවල් ඒවා ටිකක් ගැඹුරින්ම හිතන්න වෙනවා. මොකද ඒ කරුණු මත ප්‍රශ්න ඇතුලේ තියෙන වචන මත තමයි පිළිතුර වෙනස් වෙන්නේ. ප්‍රශ්නේ ඇතුලේ තියෙන එක වචනයකින් පිළිතුර සම්පූර්ණයෙන් වෙනස් වෙන්න පුළුවන්. මේක කියනවා අති දුෂ්කර ග්‍රාමීය ප්‍රදේශයක. කියන අති දුෂ්කර කිව්වම වෙට මැවෙන්න ඕනේ. දැන් මේ මිනිස්සු එකිනෙකාට සම්බන්ධතා අඩු, ඊටාම දුප්පත්, ඈතින් ගෙවල් තියෙන නේද? එහෙම සම්බන්ධතාවයක් ලොකු නැති. එහෙම ඒ කියන්නේ උගත් බුද්ධිමත් කියලා එහෙම පිරිසක් නැති, අකුරු ලියවන්න කියවන්න පුළුවන් එහෙම නැති නේද? එහෙම චිත්‍රපට බලන්න එහෙම අන්න ඒ වගේ ඒ ලක්ෂණ ටික අපි හිතට මැවෙන්න ඕනේ. අති දුෂ්කර ග්‍රාමීය ප්‍රදේශයක ඩෙන්ගු වසංගතය පැතිරෙන විටදී එම රෝගයෙන් ඔවුන් මුදවා ගැනීම සඳහා අවබෝධයක් ලබා දීමට යොදාගත හැකි වඩාත් සුදුසුම sannivedana ක්‍රමය. ඒ කියන්නේ ඩෙන්ගු රෝගයෙන් ඔවුන් මුදවා ගන්න ඔවුන්ට අවබෝධයක් දෙන්න ඕනේ. කාටද? ඒ මිනිස්සුන්ට, ගමේ මිනිස්සුන්ට. අති දුෂ්කර ග්‍රාමීය ප්‍රදේශයක තමයි මේ ඩෙන්ගු රෝගය පැතිරෙන්නේ කියලා තියෙනවා. දැන් එතකොට අහනවා මේ සඳහා සුදුසුම sannivedana ක්‍රමය මොකක්ද? එක සමාජ මාධ්‍ය. සමාජ මාධ්‍ය භාවිත කරන්න අන්තර්ජාල පහසුකම් ඕනි, දුරකථන ඕනි, ස්මාර්ට් ජංගම දුරකථන, නැත්තම් පරිගණකයක් ඕනි. ඉතින් ඒවා මේ අති දුෂ්කර ගමේ අයට තියෙන විදියක් නැහැනේ. ඒ නිසා පළවෙනි පිළිතුර වැරදි. පළවෙනි පිළිතුර ගන්න බෑ. 2 පෝස්ටර්. පෝස්ටර් කියවන්න නෑ. මේ ගොල්ලන්ගේ පෝස්ටර් කියවන්න තරම් එහෙම දැනුමක් පෝස්ටර් වල තියෙන දේවල් වටහා ගන්න. අනිත් එක ඒවා තරම් සැලකිල්ලට බඳුන් කරන්නේ නෑ. 3 වෙනි පිළිතුර වාර්තා චිත්‍රපටි. මොන වාර්තා චිත්‍රපටිද නේද? මේගොල්ලන් මේ කැම බීම ටික හොයාගන්න බැරුව ඉන්නවා. එතකොට ඒගොල්ලන්ට වාර්තා චිත්‍රපටි බලන්න ඒ වගේ තියෙන අර්ථ තේරුම් ගන්න තරම් එහෙම හැකියාවක් එහෙම නැහැ. ජන sannivedanaya පුවත්පත් කියනවද නැහැ. මේ පැත්තට පත්‍රයක් යන්නේවත් නැහැ. ගුවන්විදුලි අනේ නැහැ. ගුවන්විදුලිත් ඔය හිටපු ගමන් ඔය බස් එකේ වගේ පොඩි ගියොත් මිසක් නැත්තම් ඔය කවුරු හරි ගෙදරක තැනින් තැන ගෙදරක තිබුණොත් මිසක්. මොකද අති දුෂ්කර ග්‍රාමීය ප්‍රදේශයක්නේ. එතකොට මේගොල්ලන්ට ජන sannivedana රූපවාහිනියත් ටිකක් අමාරුයි. ඒ හින්දා පත්තරත් කොහොමත් යන්නේ නැහැ. ඒ හින්දා කොහොමදත් ජන sannivedanayත් සාර්ථක නැහැ. හැබැයි පුතේ අති දුෂ්කර වුණාට ගෙවල් වලට ගිහින් එක් පුද්ගලයාට වෙන වෙනම කියන්න පුළුවන් නම් හොඳයිනේ. PHI මහත්තයා ඉන්නේ ඔය නේද? අපි මේ අති දුෂ්කර ග්‍රාමීය ප්‍රදේශ පැත්තක තියමුකෝ පුතේ. අනිත් ප්‍රදේශවල පහුගිය කාලේ ඩෙන්ගු ගැන කොයි තරම්නම් මාධ්‍ය වලින් වාර්තා දැන්වීම්, පුවත්පත් ලිපි, අත්පත්‍රිකා කොච්චර බෙදුවද?
කොළඹ අතිශය නාගරික ප්‍රදේශවල පවා ඒ කියන කිසිම මාධ්‍යයකට මේ ජනතාව තවම එකඟ වුණේ නැහැ. අපි දන්නවා පුතේ ලෝක ඉතිහාසයේම මේ අන්තර් පුද්ගල sannivedanaya තමයි හොඳම පෙළඹවීමේ sannivedana ක්‍රමය. අර සංවර්ධන sannivedanayේදී අපි ඉගෙන ගන්නවා මේ දෙපියවර සංකල්පය ලසාස්වීල්ගේ දෙපියවර සංකල්පයේදී ජනමාධ්‍ය හරහා රජය පළවෙනි පියවරේදී ජනමත නායකයින්ට කියන්නේ ගමේ ඉන්න ඔය PHI මහත්තයාට ග්‍රාම සේවක මහත්තයාට ලොකු හාමුදුරුවන්ට එනේ ජනමත නායකයින්ට ගමේ ඉන්න ජනමත නායකයින්ට දේශපාලන කියන්නේ ප්‍රාදේශීය දේශපාලන අධිකාරීන්ට ඒගොල්ලන්ට පණිවිඩය දීලා ඒගොල්ලෝ හරහා තමයි මිනිස්සුන්ට දුන්නේ දෙවෙනි පියවරේදී. ඒක හරි සාර්ථකයි. මොකද පෙළඹවීමේදී දෙපියවර සංකල්පය පාවිච්චි කළෙත් මේ අරමුණින්ම තමයි. පුද්ගලාන්තර sannivedanaya තමයි පුතේ මේ ග්‍රාමීය ප්‍රදේශවල ජනතාව මේ වගේ දෙයකට පොළඹවන්න තියෙන හොඳම පිළිතුර. ඒ නිසා උත්තරේ පිළිතුරු අංක 5. පිළිතුරු අංක 5. ප්‍රශ්න අංක 18ට අපි යමු. මාධ්‍ය සාක්ෂරතාව සහ සම්බන්ධ කුසලතාවක් ලෙස සැලකිය නොහැකි ප්‍රකාශය වන්නේ මාධ්‍ය සාක්ෂරතාව හා සම්බන්ධ කුසලතාවක් නොවන්නේ මොකක්ද කියලා යහන්නේ. ඒතර අපි මාධ්‍ය සාක්ෂරතාව සම්බන්ධ කුසලතා කීපයක් පුතේ සාකච්ඡා කළානේ. නේද? ඒ සාකච්ඡා කරපු කුසලතා අතර ප්‍රධාන කුසලතා හතරක් මේකේ තියෙනවා. ඒ කුසලතා හතර ප්‍රධාන වශයෙන්ම අපි සාක්ෂරතාවෙන් යුතු පුද්ගලයෙකුගේ කුසලතාව විදිහට ගන්නවා. මේකෙදී අපි මේ සාමාන්‍යයෙන් නිර්වචන වල තිබුණු කුසලතා හෝ එමත් නැත්නම් අපිට පොදුවේ හිතෙන කුසලතාවත් මේකේ තියෙන්න පුළුවන්. අපි ගමු බලන්න පිළිතුරු අංක 1 නේද? පිළිතුරු අංක 1 තියෙන්නේ පරිභෝජනයට ඇති රුචිකත්වය. අපි පොඩ්ඩක් මේ පිළිතුරු වලට යන්න කලින් පොඩ්ඩක් නිකන් මතක් කරගත්තොත් පුතේ කියන්නේ මාධ්‍ය සාක්ෂරතාවයේ කුසලතා සම්බන්ධයෙන් අපිට අවස්ථා කිහිපයකදී හම්බෙනවනේ. අර ඔබට මතකයි යුරෝපා කොමිසමේ නිර්වචනය. යුරෝපා කොමිසමේ නිර්වචනයේ ඕන් පැහැදිලිව කියනවානේ පරිහරණය කරන්න, විශ්ලේෂණය කරන්න නේද? ඇගයුමට ඊළඟට නිර්මාණය කරන්න ඒ ලබා ගන්න කුසලතාව තමයි මාධ්‍ය සාක්ෂරතාව කියලා නේද? ඒත් එක්කම ඔබට මතකයි අර ඇමරිකානු ජාතික ආයතනය විසින් නිර්වචනයක් ඉදිරිපත් කළා. මාධ්‍ය සාක්ෂරතාව සම්බන්ධයෙන් තියෙන ජාතික ආයතනය. ඒ නිර්වචනයේ තර යුරෝපා කොමිසමේ නිර්වචනයට බොහෝ දුරට සමානයි. පුංචි වෙනසයි තියෙන්නේ. ඒකෙදී අපිට මතකයි අර ප්‍රවේශ වීම කියන කාරණේ. අතනදී කිව්වේ පරිහරණය කිරීම කියලා යුරෝපා කොමිසම මේ ඇමරිකානු ජාතික මාධ්‍ය සාක්ෂරතා ආයතනය කිව්ව පුතේ මේ ප්‍රවේශ වීම කියලා. එතකොට මේ දෙකේ පොඩි වෙනසක් තියෙනවා අදහසේ. හැබැයි එක සමානයි වගේ. ඊළඟට මාධ්‍ය විශ්ලේෂණය කිරීමේ කුසලතාවත් ඕන් කිව්වා. ඊළඟට ඇගීමේ කුසලතාවත් කිව්වා, නිර්මාණය කිරීමේ කුසලතාවත් කිව්වා. ඒ තරක් නෙවෙයි මේ ඇමරිකානු මේ නිර්වචනයේදී තියෙනවා ඇමරිකානු මාධ්‍ය සාක්ෂරතාව පිළිබඳ ජාතික ආයතනයේ නිර්වචනයේ තියෙනවා පුතේ මේ අර ක්‍රියාශීලීව මාධ්‍ය අතුරේ කටයුතු කිරීම. ඒ කියන්නේ ග්‍රාහකෙක් විදිහට sannivedakek විදිහට නෙවෙයි ග්‍රාහකයෙක් විදිහට ක්‍රියාශීලීව කටයුතු කිරීම. එතකොට ඒකත් සාක්ෂරතාවට අයිති. ඊළඟට sannivedakayat එක්තරා විදිහක මාධ්‍ය ඇතුළේ ක්‍රියාශීලීව කටයුතු කරන්න ඕනේ. දැන් මේ වගේ දේවල් අපිට අර නිර්වචන වලින් සහ අපි දන්න විදිහටත් අපිට අඳුර ගන්න පුළුවන්. ඒ කියන්නේ මාධ්‍ය සාක්ෂරතාව සම්බන්ධ කුසලතා. දැන් මේකේ තියෙන කුසලතා ඔක්කොම අපිට බලන්න වෙනවා පුතේ. පළවෙනි එක පරිභෝජනයට ඇති රුචිකත්වය. පරිභෝජනයට ඇති රුචිකත්වය. මෙතන මේ රුචිකත්වය කියන වචනේ පොඩි සැකයක් තියෙනවා. දැන් පරිභෝජනයට නැත්තම් එය භාවිත කරන්න තියෙන හැකියාව නෙවෙයි සාමාන්‍ය පරිභෝජනය කරනවා කියන්නේ ඔය මේ භාණ්ඩයක් වගේ එකක් පරිභෝජනය කරනවාට කියන්නේ අපි හිතමුකෝ මේක මාධ්‍ය පරිභෝජනය කියලා හදාගත්තා කියලා නේද? නමුත් මෙතන කියන්නේ පුතේ පරිභෝජනයට ඇති රුචිකත්වය. දැන් රුචිකත්වය කියන පිළිතුරට අපිට යන්න බෑ. රුචිකත්වය කියන්නේ කැමැත්ත. එතකොට කැමැත්ත ඇත්තටම සාක්ෂරතාවේ කුසලතාවක් වෙන්නේ නැහැ. නේද? ඒ නිසා පළවෙනි පිළිතුරේ පොඩි කොස්සක් තියෙනවා. දෙවෙනි පිළිතුර සංජානනය කිරීමේ හැකියාව. ඔව් ඒක නම් තියෙන්න ඕනේ. සාක්ෂරතාව මොනවා කරන්නත් සංජානනය කරගන්න වෙපයි මුලින්. නේද? 3 බලපාන ආකාරය හඳුනා ගැනීම. ඒ කියන්නේ සංදේශයේ කොයිතරම් ග්‍රාහකයාට සමාජයට බලපානවද? අන්න ඒක අඳුන ගන්න. කොහොමද බලපාන්නේ? ඒක අඳුන ගන්න පුළුවන් නම් අපිට හොඳ සාක්ෂරතාවක් තියෙනවා. ඊළඟට ක්‍රියාවලිය හඳුනා ගැනීම.
අපි අනිවාර්යෙන් sannivedana ක්‍රියාවලිය එක ජනමාධ්‍ය වෙන්න පුළුවන් වෙනත් මාධ්‍යයක් වෙන්න පුළුවන්. ඒ මාධ්‍ය තුළ ක්‍රියා කරන ආකාරය අපි හඳුනාගත යුතුමයි. ඒක හඳුනා ගන්න නැතුව අපිට සාක්ෂරතාව ඇති කරගන්න බෑ. නිර්මාණය කිරීමේ හැකියාව ඒක නම් පුතේ අර නිර්වචනෙත් පැහැදිලිවම තියෙනවා. එතකොට sannivedakayaගේ පැත්තෙන් ගත්තත් ඔහුට යම් නිර්මාණය කිරීමේ කුසලතාවක් තියෙන්න ඕනේ. එතකොට අපිට සාක්ෂරතාව ඉතා හොඳින් නැති කරගන්න පුළුවන්. ග්‍රාහකයා තුළ උනත් යම් නිර්මාණාත්මක හැකියාවක් තිබීම වැදගත් මාධ්‍ය සාක්ෂරතාවයේදී. ඒ නිසා මේකේ පිළිතුර ඉතා පැහැදිලි. පළවෙනි පිළිතුර අර රුචිකත්වය කියන වචනේ තියෙන්නේ. පරිභෝජනයට ඇති රුචිකත්වය නිසා පිළිතුරු අංක 1. 19 වෙනි ප්‍රශ්නෙට මම යනවා ඉක්මනින්. 19 වෙනි ප්‍රශ්නෙට ජනප්‍රිය සංස්කෘතිය පිළිබඳ පහත දැක්වෙන අදහස් වලින් සාවද්‍ය අදහස ජනප්‍රිය සංස්කෘතිය ගැන වැරදි අදහස මොකක්ද කියලායි කියන්නේ. දැන් ජනප්‍රිය සංස්කෘතිය ඇත්තටම මේ එක ව්‍යාපාරික නිර්මාණයක්, වෙළඳ නිර්මාණයක්, ධනේශ්වර නිර්මාණයක් විදිහට අපිට සලකන්න පුළුවන්. අතර මෙතන නිෂ්පාදනයක් තියෙන නිර්මාණයකටත් වඩා නේද ජනප්‍රිය සංස්කෘතිය ඇතුලේ ඕ නිෂ්පාදනයක් නේ තියෙන්නේ. හරි. එතකොට මේකේ පළවෙනි පිළිතුර බලන්න 19 වෙනි ප්‍රශ්නේ පළවෙනි පිළිතුර බලන්න sannivedanය තාක්ෂණය හා සම්බන්ධ වීම. ඔව්. දැන් මේ ජනප්‍රිය සංස්කෘතිය මේ තරම් ජනප්‍රිය වෙන්න, මේ තරම් ජනප්‍රියත්වයෙන් ඉහළට එන්න ප්‍රබලතම හේතුවක් තමයි මොකද්ද? තාක්ෂණික දායකත්වය. දැන් රූපවාහිනිය, ගුවන්විදුලිය, නවමාධ්‍ය, සමාජ මාධ්‍ය මේ සියල්ල ඇතුලේ තාක්ෂණයත් එක්ක තමයි මේ ජනප්‍රිය සංස්කෘතිය කියන එක ඇත්තටම සමාජගත වෙන්නේ. මිනිස්සු ක්ෂණික දේවල් වලට, ආකර්ෂණීය දේවල් වලට, සුන්දර දේවල් වලට තාක්ෂණය තමයි මේ නිර්මාණාත්මක හැකියාව ලබා දෙන්නේ. දෙවෙනි පිළිතුර කියනවා වාණිජ්‍යමය නිෂ්පාදන හා බැඳී පවතී. දැන් ජනප්‍රිය සංස්කෘතිය ඕන වෙන්නේ පුතේ ව්‍යාපාරිකයාට. ඒ ව්‍යාපාරිකයාට ඔහුගේ භාණ්ඩ ටික අලෙවි කරගන්න, ඔහුගේ සේවාවන් ටික අලෙවි කරගන්න. නේද? දැන් ඔය වෙළඳැන්වීම් තියෙන ඕන තරම්. ඒ වෙළඳැන්වීම් වල අපිට සෝයා මීට් වර්ග, ජනප්‍රිය සංස්කෘතිය ඇඳුම් වර්ග, නේද? දුරකථන, ජංගම දුරකථන. දැන් අපි ඔය සමහර දුරකථන තියෙනවා. ඒ දුරකථන වල මිල දැක්කහම අපිට ගන්න බෑ. නමුත් ගන්නවා. සමහරු කතා කරන්නේ ඒකේ අර මේ මීය කාපු ඇපල් ගෙඩියේ කෑල්ල පේන විදිහට තමයි දුරකථනයෙන් කතා කරන්නේ. ඒ කියන්නේ ඇපල් දුරකථනයක් ළඟ තබා ගැනීමම ඒක ජනප්‍රිය සංස්කෘතියේ දෙයක්. ඒ නිසා මේ ජනප්‍රිය සංස්කෘතිය වාණිජ්‍යකරණයක් නැත්නම් වාණිජ්‍ය නිෂ්පාදනයත් එක්ක ඍජු බැඳීමක් තියෙනවා. එනකට ළමයින් වඩාත් ආකර්ෂණය කර ගැනීම. ඒකත් ජනප්‍රිය සංස්කෘතිය උපරිමේ කරන දෙයක්. අපි දන්නවා රූපවාහිනියේ දැන් ඔය සමහර වැඩසටහන් වල ළමයා දරුවා ඉතා ඉක්මනින් ආකර්ෂණය කර ගන්නවා. ඔවුන්ගේ නිෂ්පාදන ඊළඟට සමහර නිෂ්පාදන තියෙනවා පුතේ. ඒ නිෂ්පාදන දැක්කහම තාත්තට බේරෙන්න බෑ අරන් දෙනකන්. ඒ ජනප්‍රිය සංස්කෘතිය මාධ්‍ය විසින්ම නිර්මාණය කරනවා. ළමයින් ඉතාම ප්‍රබල විදිහට ආකර්ෂණය කර ගන්නවා. තව දෙකොට්ටාශයක් ඉන්නවා මේ ජනප්‍රිය සංස්කෘතියට ආකර්ෂණය වෙන. කවුද? තරුණයෝ ඉන්නවා. ඊළඟට වැඩිපුරම කාන්තාවෝ ඉන්නවා. දැන් උදාහරණයක් විදිහට ඔබ රූපවාහිනියේ යන වෙළඳ දැන්වීම් 100ක් අරන් බලන්නකෝ. ඕකෙන් 90කට වැඩිය තියෙන්නේ ජනප්‍රිය සංස්කෘතිය නිර්මාණය කරන්න හදන්නේ මොනවා ගැනද? තරුණයින්ට, ළමයින්ට නැත්නම් කාන්තාවන්ට. නේද? අනේ අසරණ අපිට හරිම අඩුයි. නිසා ජනප්‍රිය සංස්කෘතිය ළමයින් වඩාත් ආකර්ෂණය කර ගන්නවා. නිසා තුන්වෙනි පිළිතුරත් නිවැරදි. 4 කලාත්මක ලක්ෂණ වලින් ඉහළ අගයක් ගැනීම. දැන් මේක ටිකක් විතර මේ අපි සලකන්න වෙනවා පුතේ. හේතුව ඔය ජනප්‍රිය සංස්කෘතිය අපි හිතට තරම්ම මේ මෝඩ පහේ එකක් නෙවෙයි. ජනප්‍රිය සංස්කෘතියේ වාණිජ අරමුණු, ව්‍යාපාර අරමුණු, සරල බොළඳ එහෙම දේවල් තමයි තියෙන්නේ. හැබැයි පුතේ හිටි ගමන් ඕකේ කලාත්මක ලක්ෂණ ඉහළට එනවා. ඒ කලාත්මක ලක්ෂණ නිසා ජනප්‍රිය සංස්කෘතිය බවට පත් වෙන්න පුළුවන්. හැබැයි හැම වෙලාවකම ජනප්‍රිය සංස්කෘතියේ කලාත්මක ලක්ෂණ වලින් ඉහළ අගයක් ගන්නෙ නෑ. ඒ නිසා මේ 4 වෙනි පිළිතුර දැනට පොඩි සැකයක් තියෙන පිළිතුරක්. 5 වෙනි පිළිතුර සමාජ චර්යාවන් සඳහා බලපෑම් සිදු කිරීම. මොනවටද සිදු කරන බලපෑම්? මානසික චර්යාවන් වෙනස් වෙනවා සහ ශාරීරික චර්යාවන්, ඒ කියන්නේ හැසිරීම පවා වෙනස් වෙනවා පුද්ගලයන්ගේ. එහෙමනම් පිළිතුරු 5 නිවැරදි එකක්. එහෙනම් මේකේ අහන්නේ සාවද්‍ය අදහස. සාවද්‍ය අදහස එන්නේ 4 වෙනි පිළිතුර කලාත්මක ලක්ෂණ වලින් ඉහළ අගයක් ගැනීම. අපි යනවා 20 වෙනි ප්‍රශ්නෙට. 20 වෙනි ප්‍රශ්නෙට.
මහජන සම්බන්ධතාව පිළිබඳ නිවැරදි අදහස නිරූපණය වන අදහස තෝරන්න. කියන්නේ මහජන සම්බන්ධතාව පිළිබඳ නිවැරදිම අදහස නිරූපණය වන ප්‍රකාශය තෝරන්න. 1. ප්‍රචාරණයෙන් වෙනස් නොවේ. දැන් ප්‍රචාරණය කියලා කියන්නේ යමක් පිළිබඳව කරනු ලබන ප්‍රසිද්ධිය සඳහා ප්‍රසිද්ධිය අරමුණු කරගෙන යමක් පිළිබඳ සමාජයට වැඩිපුර කියා දීම වගේ එකක් නේ. නේද? යමක් පිළිබඳ ප්‍රවර්ධන කටයුත්තක නිරත වීමේදීනේ අපි ප්‍රචාරණයක් කරන්නේ. එතකොට ප්‍රචාරණ හැබැයි මෙහෙම එකක් තියෙනවා පුතේ. ප්‍රචාරණය නිසා මහජන සම්බන්ධතාවය ඇති වෙන්න පුළුවන්. ප්‍රචාරණය නිසා මහජන සම්බන්ධතාවය ඇති වෙන්න පුළුවන්. හැබැයි ප්‍රචාරණය කියන්නේ වෙන එකක්, මහජන සම්බන්ධතාව කියන්නේ වෙන එකක්. මහජන සම්බන්ධතාවයේදී වෙන්නේ අදාළ මහජනයත් එක්ක අදාළ පුද්ගලයා හෝ ආයතනයේ සබඳතා පවත්වනවා. එතකොට ප්‍රචාරණය එකට යොදන එක අරමුණක් වෙන්න පුළුවන්. ඒක ක්‍රියාවලියක් වෙන්න පුළුවන්. නමුත් ප්‍රචාරණයෙන් සමාජ අනිවාර්යයෙන්ම මහජන සම්බන්ධතාව වෙනස්. දැන්වීම් කරණයෙන් වෙනස් නොවේ. දැන්වීම් කරණේ මහජන සම්බන්ධතාවද නැහැ. දැන් දැන්වීම් කරණයේදී වෙළඳ හෝ වෙනත් දැන්වීම්. වෙළඳ දැන්වීම් නම් Tamanගේ නිෂ්පාදනය අලෙවි කරගන්න, ජනතාව දැනුවත් කරන්න තමයි දැන්වීම් කරන්නේ නියැලෙන්නේ. එතකොට ඒ දැන්වීම් කරණයෙන් මහජන සම්බන්ධතාව ඇති වෙන්න පුළුවන්. දැන් මහජන සම්බන්ධතාවයේදී අපි සාකච්ඡා කළානේ පුතේ අර මහජන සම්බන්ධතාව ඇති වෙන්න කලින් නිෂ්පාදනයක් කරලා මිලක් නියම කරලා ඊළඟට අපි අර අලෙවි කරන් බෙදා හරින්න ඕනේ. බෙදා හැරලානේ අපි ප්‍රවර්ධන කටයුත්ත පටන් ගන්න. ප්‍රවර්ධන කටයුත්ත පටන් ගන්නෙම මොකෙන්ද? ප්‍රචාරණයෙන්නේ නේද? එතකොට ප්‍රසිද්ධියක් ලැබෙනවානේ. ඒ ප්‍රසිද්ධිය හරහානේ අවසානයේදී පුද්ගලිකව අලෙවි කරලා මහජන සම්බන්ධතාව ඇති කරගන්න ව්‍යාපාරිකයා. නිසා මේක අනිවාර්යෙන්ම අලෙවිකරණයෙන් වෙනස් වෙනවා. දැන්වීම් කරණයෙන් වෙනස් වෙනවා. හැබැයි පුතේ දැන්වීම් කරණය නිසා මහජන සම්බන්ධතාව ඇති වෙන්න පුළුවන්. 3 වෙනි පිළිතුර. අලෙවිකරණයෙන් වෙනස් නොවේ. අලෙවිකරණය කියන්නේ යම් භාණ්ඩයක් හෝ සේවාවක් විකිණීමේ ක්‍රියාවලියක්. නේද? ඒ විකිණීම සඳහා යොදන උපක්‍රම භාවිත කිරීමේ ක්‍රියාවලියක්. ඒක මහජන සම්බන්ධතාවද? ඇත්තටම මහජන සම්බන්ධතාව නෙවෙයි. හැබැයි අලෙවිකරණය නිසාත් මහජන සම්බන්ධතාව ඇති වෙන්න පුළුවන්. දැන් අපි මේ රවට්ටලා තියෙන්නේ මේ ප්‍රශ්නේ. නේද? 4 වෙනි පිළිතුර. අලෙවි ප්‍රවර්ධනයෙන් වෙනස් නොවේ. අලෙවි ප්‍රවර්ධනයෙන් වෙනස් නොවේ. අලෙවි ප්‍රවර්ධනයෙන් වෙනස් නොවේ. මොකද්ද පුතේ අලෙවි ප්‍රවර්ධනය කියලා කියන්නේ? අලෙවි ප්‍රවර්ධනය කියලා කියන්නේ අපි විකුණන ප්‍රමාණය අපිට වැඩි කරගන්න, අලෙවිය වැඩි කරගන්න, ඒ පිළිබඳ ජනතාව වැඩියෙන් දැනුවත් කරන්න නේ දරන උත්සාහය අලෙවි ප්‍රවර්ධනය. ඇත්තටම අලෙවි ප්‍රවර්ධනයේදී මහජන සම්බන්ධතාව ඇති වෙනවා. අලෙවි ප්‍රවර්ධනයේදී. හැබැයි අලෙවි ප්‍රවර්ධනයයි මහජන සම්බන්ධතාවයි කියන දෙක වෙනස්. ඒ නිසා 4 වෙනි පිළිතුරත් ඒ පිළිතුර නෙවෙයි. 5 බලන්නකෝ. අපිට තව එකයි ඉතුරු තියෙන්නේ. ඒක හරියන්න එපා නේද? බලමු අපි. කෙටිකාලීන ප්‍රතිඵල අපේක්ෂාවෙන් වෙනස් නොවේ. ඇත්තටම මේ මහජන සම්බන්ධතාව කෙටිකාලීන මේ ප්‍රතිඵල අපේක්ෂාවෙන් වෙනස් වෙන්නේ නෑ පුතේ. ඇයි එහෙම කියන්නේ? එහෙම කියන්නේ මහජන සම්බන්ධතාවයේ තියෙන්නේ මහජනය දිගුකාලීනව දිනා ගැනීමේ අරමුණක්. මහජන සම්බන්ධතාව වැඩපිළිවෙලක තියෙන්නේ පුතේ හැම වෙලාවෙම දැන් තෑගි දෙන්නේ. දැන් සමහර ආයතන අපිට තෑගි දෙනවනේ. ඒ භාණ්ඩත් එක්ක. ඒ තෑගි දෙන්නේ ඒ භාණ්ඩේ විකුණ ගන්නද? නෑ. දිගටම තියාගන්න. ඒ කියන්නේ දිගුකාලීන අරමුණු තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ මහජන සම්බන්ධතාවේ. නේද? එතකොට මේකේ කියනවා පුතේ කෙටිකාලීන අපේක්ෂාවන්ගෙන් වෙනස් නොවේ කියලා. වෙනස් නොවේ කියලා. ඔව්. කෙටිකාලීන ප්‍රතිඵල අපේක්ෂාවත් එක්කත් තියෙනවා. මහජන සම්බන්ධතාවයේදී කෙටිකාලීන ප්‍රතිඵල අපේක්ෂාවකුත් තියෙනවා. එහෙම එකකුත් තියෙනවා. නේද? ඊළඟට මේ දිගුකාලීන ප්‍රතිඵල අපේක්ෂාවකුත් තියෙනවා. එතකොට කෙටිකාලීන ප්‍රතිඵල අපේක්ෂාව කියන කාරණෙන් වෙනස් වෙනවද නැද්ද? වෙනස් වෙනවද නැද්ද? ඇත්තටම නෑ පුතේ මේක වෙනස් වෙන්නේ නෑ. කෙටිකාලීන ප්‍රතිඵල අපේක්ෂාවෙන් අපි අපේක්ෂාව කියන කාරණේ කෙටිකාලීනව මගේ අලෙවිය වැඩි කරගන්න මහජන සම්බන්ධතාව ඇති කරගන්න පුළුවන්. දිගුකාලීනව මගේ මේ කීර්ති නාමය වැඩි කරගන්න මහජන සම්බන්ධතාව ඇති කරගන්න පුළුවන්. ඒ නිසා පිළිතුරු අංක 5 කෙටිකාලීන ප්‍රතිඵල අපේක්ෂාවෙන් වෙනස් නොවේ. ප්‍රශ්න අංක 20ට පිළිතුරු අංක 5. පිළිතුරු අංක 5.
ඊළඟට ප්‍රශ්නාංක 21. ප්‍රශ්නාංක 21. ජනකතා පිළිබඳ ප්‍රකාශ කිහිපයක් පහත දැක්වේ. ජනකතා පිළිබඳ ප්‍රකාශ කිහිපයක් පහත දැක්වේ. ඉහත ප්‍රකාශ අතුරින් සත්‍ය වන්නේ. මේ ප්‍රකාශ අතුරින් සත්‍ය වෙන්නේ මොනවද කියලා යහන්න. නේද? අපෙන් අහන්නේ සත්‍ය ප්‍රකාශ මොනවද කියලා. 1. ඒක නෙවෙයි නේද? සමාජ විඥාණය පිළිබිඹු කරයි. සමාජ විඥාණය පිළිබිඹු කරයි. සමාජ විඥාණය පිළිබිඹු කරනවද? ඔව් නේද? දැන් ජනකතා කියන්නේ ජනශ්‍රුතියනේ. ජනශ්‍රුතිය කියන්නේ ජනයා භාවිත කළ දේවල්නේ. ජනකතා කියලා කියන්නේ මුලමෙද අග සහිත ජනයා තුළින්ම නිර්මාණය වෙච්ච කතන්දරනේ. එහෙනම් කවුද මේවට මූලාශ්‍ර වෙන්නේ? මිනිස්සුමනේ. නේද? එතකොට සමාජය තුල තියෙන දැනුම, විඥානය, බුද්ධිය, ඒගොල්ලන්ගේ ආකල්ප නෙවෙයිද ජනකතාවල තියෙන්නේ. අන්දරේගේ කතන්දරවල තියෙන්නේ. අන්දරේ පිළිබඳ සහ ඒ සමාජය පිළිබඳ ජනතාවගේ ආකල්ප විඥානය නෙවෙයිද? මහදන මුත්තගේ කතන්දරවල තියෙන්නේ මේ නායකයින්ගේ මරි මෝඩ තීන්දුව ගැන සමාජය තුළ තිබුණු විඥානය නෙවෙයිද? ජන විඥානය නෙවෙයිද? ඒව තමයි ඕනම රටක එහෙමයි. ජන කතාවක් නිර්මාණය වෙනකොට ඒ ජන කතාව ඇතුලේ තියෙන්නේ පුතේ මොනවද? සමාජ විඥානය. එහෙමනම් ඒ නිවැරදි නේද? ඒ නිවැරදි B කියනවා කර්තෘත්වය නිශ්චිතව විද්‍යමාන කරයි. අනේ නෑ. කර්තෘත්වය නිශ්චිතව විද්‍යමාන වුණොත් අපි ඒකට කියන්නේ නැහැ ජන කතාවක් කියලා. ඒක නිර්මාණකරුවෙක් ඉන්න එක්ක නවකතාවක් හෝ කෙටි කතාවක් වෙන්න පුළුවන්. නිර්මාණකරුවෙක් ඉන්නවනම් සාමාන්‍යයෙන් ජනශ්‍රුතියේ නිර්මාණකරුවෙක් නෑ. ඒක පොදු නිර්මාණයක්. පොදුයි. සමහර වෙලාවට ඒ කතාවේ මුල වෙන තැනක, අග වෙන තැනක ඒ ප්‍රදේශ අනුව වෙනස්, චරිත වෙනස්, සිද්ධි වෙනස්, අවසාන ප්‍රතිඵලය වෙනස් නේ. ඒ නිසා මේ දැන් ජාතක කතාව වුණත් එහෙමයි. කලින් කලට මුඛවාහිනින් එනකොට වෙනස් වෙන්න පුළුවන්. අපි කියවනේ මුඛවාහිනින් මේවා එන්නේ කියලා. මුඛවාහිනින් එනකොට වෙනස් වෙන්න පුළුවන්. කතුවරයෙක් නැහැ. නිර්මාණය කරපු කෙනෙක් නැහැ. එහෙනම් B වැරදි. A දැනට වැරදි, B වැරදි. C සංස්කෘතික සම්ප්‍රේෂණයක් සිදු කරයි. ඇත්තටම ওই ජනකතා ඇතුලේ අදාළ ජනකතාව නිර්මාණය වෙච්ච සමාජයේ ජන විඥානයත් එක්කම ඔවුන්ගේ හැසිරීම. අන්දරේගේ කතන්දර ඇතුලේ එකල සංස්කෘතිය නිරූපණය වෙනවා. නේද? ඒ සංස්කෘතිය හොඳද නරකද අපිට අදාළ නැහැ. නමුත් ඒ සංස්කෘතිය නිරූපණය වෙනවා. මහදන මුත්තගේ කතන්දර ඇතුලේ, ඊසොප්ගේ උපමා කතන්දර ඇතුලේ, ජාතක කතා ඇතුලේ ඒ අදාළ සංස්කෘතිය නිරූපණය වෙනවා. කියන්නේ ඒ සංස්කෘතිය එකල පැවති, ඒ කතාවට අදාළ කාලේ පැවති සංස්කෘතිය ජන විඥානය නිරූපණය වෙනවා. ඒ නිසා පිළිතුර C නිවැරදි. C නිවැරදි. එතකොට A නිවැරදි දැනට C නිවැරදි. D කියනවා මිත්‍යා මූලාශ්‍ර මත පමණක් පදනම්ව තිබේ. ඔන්න ඔතන පොඩි කොස්සක් තියෙනවා. මොකද්ද? මිත්‍යා මූලාශ්‍ර මත පමණක් කියන එක. මේ ප්‍රශ්නේ ඇත්තටම මේ ටිකක් ලේසි කරලා තියෙන්නේ ඔයාලට. ඔයාලට තිබුණා නම් මේ ප්‍රශ්නෙට A C කොහොමද නිවැරදි අපි දන්නවනේ දැන්. A C සහ D කියලා උත්තරයක් තිබුණා නම් ඔන්න පොඩි අමාරුවක වැටෙනවා. මොකද මිත්‍යා මූලාශ්‍ර මත කියපු ගමන් අපිට හිතෙනවා ඔව් ජනකතා ඕන තරම් තියෙනවානේ මිත්‍යා මූලාශ්‍රත් එක්ක. ඕන තරම් ජනකතා තියෙනවානේ. නමුත් පුතේ මිත්‍යා මූලාශ්‍ර මත පමණක්ම නෙවෙයි සත්‍ය කතන්දර මතත් ජනකතා නිර්මාණය වෙලා තියෙනවා. මිත්‍යා මූලාශ්‍ර මතත් නිර්මාණය වෙනවා ඒක හරි. නමුත් සත්‍ය කතන්දර මතත් ජනකතා නිර්මාණය වෙනවා. ඒ නිසා පිළිතුර A සහ C නිවැරදි. පිළිතුරු අංක 2. පිළිතුරු අංක 2. අපි ඊළඟට යනවා 22 වෙනි ප්‍රශ්නයට. 22 ජනතාව විරකියාවෙන් පෙළීම සහ සමාජයේ දක්නට ලැබෙන අසමානතාව සංවර්ධන ගැටලු බව පෙන්වා දුන් විද්වතාවන්නේ. දැන් මේකෙදි නම් පුතේ අපිට මේ නිර්වචනය මේ පැහැදිලි කිරීම හොයාගෙනම යන්න වෙනව නේද? එහෙම නැත්නම් අපිට මේක හඳුනගන්න බැරි වෙනවා. ඒ කියන්නේ විරකියාවෙන් පෙළීම, සමාජීය අසමානතා මේවා ගැන කවුද අපිට කිව්වේ? මේක හොයන්න නැතුව, මේක දන්නේ නැතුව අපිට මේ පිළිතුරට නම් පුතේ යන්න අමාරුයි. ගිරවෙක් වුණත් යන්න බෑ. මොකද මෙතන සම්පූර්ණ ගිරව නැහැ. නේද? ඒ නිසා අපි මේ පැහැදිලි කිරීම තේරුම් ගන්නම වෙනවමයි. මේකේ පළවෙනි පිළිතුර බලන්නකෝ. පළවෙනි පිළිතුර තියෙන්නේ විල්බර්ස්ට්‍රාම්.
දැන් විල්බර් ශ්‍රාම් ඇත්තටම මේ සංවර්ධන sannivedanaya සම්බන්ධයෙන් මතයක් පළ කරා. ඔහු බටහිර මතයක් ඉදිරිපත් කළේ. ඔහු කිව්වේ මේ ජන sannivedana නැත්නම් ජනමාධ්‍ය භාවිත කිරීම සංවර්ධන sannivedanayේදී ඉතා වැදගත් කාරණයක් බව තමයි විල්බර් ශ්‍රාම් ප්‍රකාශ කළේ. එතකොට මේ ජනතා විරකියාවෙන් පිළීම ගැන සමාජ දැක්නට ලැබෙන අසමානතාව සංවර්ධන ගැටලු බව පෙන්වලා දුන්නේ ඇත්තට විල්බර් ශ්‍රාම් නෙවෙයි. විල්බර් ශ්‍රාම්ගේ ඇතුලේ පැහැදිලි කිරීම තියෙනවා. නමුත් ඍජුව කිව්වේ නැහැ. එතකොට මහත්මා ගාන්ධිතුමා නිර්වචනයකොත් ඉදිරිපත් කරනවා. ඒත් එක්කම මහත්මා ගාන්ධිතුමාගේ සංකල්පත් අපි සංවර්ධන sannivedanayේදී පාවිච්චි කරනවා. ඕකේ සංවර්ධනය කියලා කියන්නේ මේ පූර්ණ සමාජ සංවර්ධනය කියලා. ඒ කියන්නේ මහත්මා ගාන්ධිතුමාගේ ප්‍රකාශය ඇතුළත ඔබට මතකයි අර මානසික සහ ආධ්‍යාත්මික කරුණු පිළිබඳව. ඒත් එක්කම අර ද්‍රව්‍යමය අවශ්‍යතාව මේ සියල්ලම මේ තිබුණොත් තමයි, කියන්නේ එකට තිබුණොත් තමයි සංවර්ධනය කියලා කිව්වා. පූර්ණ සමාජ සංවර්ධනය කිව්වේ ඒකයි. ඊළඟට දැන් එවරස්ට් රොජර්ස් වගේ පුද්ගලයෙක් ගත්තොත් එහෙම රොජර්ස් කියලා කියන්නේ ඔහු සම්පූර්ණයෙන්ම ජනමාධ්‍යම මතම විශ්වාස කරපු කෙනෙක්. ඔහු කිව්වෙම මේ ජනමාධ්‍ය කියන කාරණේ සංවර්ධනය සඳහා භාවිත කළ යුතුයිම කියලා. නේද? ඔහු නවෝත්පාදන විසරණය වගේ දේවලුත් ඔහු සාකච්ඡාවට බඳුන් කළා. නමුත් පුතේ ඔහු එහෙම කියපු කෙනෙක්. ඒ නිසා මෙතනදී එවරස්ට් රොජර්ස් අපිට ගන්නත් බෑ. නමුත් ඩඩ්ලි සියර්ස් හතරවෙනි පිළිතුරනේ. ඩඩ්ලි සියර්ස් මේ ඊට පැහැදිලිව ඔහු කියනවා පුතේ ඔබට මතක නම් මේ නිර්වචනය ඔහු කිව්වේ අර දුප්පත්කම අසමානතාව වගේ දේවල් ඒත් එක්කම විරකියාව වගේ දේවල් එමත් නැත්නම් ඒ විරකියාවෙන් මිදෙන එක මිනිස්සු අයින් කරන එක නැත්නම් ඒවා අඩු කරන එක. එතකොට මෙන්න මේ දුප්පත්කම අසමානතාව විරකියාව වගේ දේවල් වලින් මිනිස්සු ඉවත් කරන එක සංවර්ධනය කියලා. තා පැහැදිලිව ඔහු කිව්වා. ඒ නිසා ඔහු ඩඩ්ලි සියර්ස්ගේ නිර්වචනය මම හිතන්නේ මේකේ පිළිතුර 22 පිළිතුරු අංක ගිරවෙක් ඇත්තටම ගිරවෙක් වුණාට ටිකක් හොඳ ගිරවෙක් නේද? පිළිතුරු අංක 4 ඩඩ්ලි සියර්ස්. එතකොට පිළිතුරු අංක 5 විමල් දිසානායක ඔහු දේශීය අපේ කෙනෙක්. ඔහු කිව්වේ හැම වෙලාවෙම මේ සාම්ප්‍රදායික මාධ්‍ය භාවිත කරන්න සංවර්ධනය සඳහා නේද? එහෙම තමයි ඔහු අදහස් පළ කළේ. ඒ නිසා විල්බර් ශ්‍රාම්, මහත්මා ගාන්ධි, එවරස්ට් රොජර්ස් සහ විමල් දිසානායක නෙවෙයි මේ පිළිතුරු අංක 4 ඩඩ්ලි සියර්ස්. පිළිතුරු අංක 4 ඩඩ්ලි සියර්ස්. ඊළඟට අපි යනවා 23 වෙනි ප්‍රශ්නයට. 23 වෙනි ප්‍රශ්නේ ටිකක් හොඳ ප්‍රශ්නයක්. 23 ප්‍රශ්නේ තියෙන්නේ මෙහෙමයි. පන්ති කාමරය තුල නිර්මාණාත්මක sannivedanayට අදාළව ඇති වූ සංවාදයකදී පහත සඳහන් අදහස් ඉදිරිපත් විය. මේක කියනවා ප්‍රශ්න අහන එක අපිට ගෙහින් ගමු පුතේ. යට දෙනවා ප්‍රශ්නේ. මේ අතරේ නිවැරදි ප්‍රකාශ මේ රේණුකා, මාතු, චම්ලි නේද, රංජන් මේගොල්ලෝ කියපු දේවල් වලින් මේ නිවැරදිම ප්‍රකාශය කවුද කළේ කියලා කෝකද කියලා තමයි අහන්නේ. බලමු අපි කවුද හරි කියලා නේද? රේණුකා කියනවා නිර්මාණශීලී කියවීමෙන් මතුපිට අර්ථයට වැඩි යමක් ග්‍රහණය කරගත හැකිය. ඇත්ත නේද? දැන් අපි නිර්මාණශීලීව කියවනවා කියන්නේ මොකද්ද? නිර්මාණශීලීව කියවනවා කියන්නේ පොතක් පත්තරයක් නිර්මාණශීලීව කියවනවා කියන එක නෙවෙයි. ඒකත් අයිති. රූපවාහිනිය අපි නිර්මාණශීලීව බලනවා නම්, ගුවන්විදුලිය අපි නිර්මාණශීලීව අහනවා නම්, අපි වෙනත් සමාජ මාධ්‍යයක් නිර්මාණශීලීව භාවිත කරනවා නම් අපි ඒකට කියනවා නිර්මාණශීලී කියවීම. ඇත්තටම සංදේශයක යටි අරුත් අර උඩින් තියෙන මතු පිටින් තියෙන අර්ථයට වඩා වැඩි මොනවා හරි ගන්න ඕනේ නම් අපි අනිවාර්යෙන් නිර්මාණශීලීව කියවන්නම ඕනේ නේද? 2 පිළිතුරු අංක 2 මාතු කියන පිළිතුරු අංක 2 නෙවෙයි මාතු කියනවා නිර්මාණශීලී කියවීම සඳහා මාධ්‍ය සාක්ෂරතාව අත්‍යවශ්‍ය වේ. ඇත්තටම පුතේ මාධ්‍ය සාක්ෂරතාව කියන්නේ ග්‍රහණය කර ගැනීමේ යම් හැකියාවක්නේ නේද? එතකොට දැන් මාතු කියන විදිහට නම් අපි නිර්මාණාත්මක කියවීම කියන මොකද්ද කියලා කිව්වා රේණුකාගේ එක පැහැදිලි කරනකොට නේද? ඒතර මාතු කියන්නේ නිර්මාණාත්මක කියවීම මාධ්‍ය සාක්ෂරතාව ඕනේ කියලා. ඇත්තටම ඕනේ පුතේ නේද? එතකොට නිර්මාණාත්මකව කෙනෙකුට යමක් ග්‍රහණය කරගන්න නම් ඔහුට සාක්ෂරතාව තියෙන්න ඕනේ. සාක්ෂරතාව නැති කෙනෙකුට ඇත්තටම නිර්මාණාත්මකව ඒ ග්‍රහණය කරගන්න බෑ. ඒ නිසා මාතුත් හරි. ඊළඟට චම්ලි කියනවා නිර්මාණාත්මක චින්තනයේදී පරිකල්පනය වැදගත් සාධකයක්.
පරිකල්පනය චිත්ත රූප මැවීම නේද? එතකොට නිර්මාණාත්මක චින්තනයේදී පුතේ අපිට පුළුවන් වෙන්න ඕනේ යමක් පිළිබඳ මේ චිත්ත රූප මවන්න කෙනෙකුගේ. ඒ කියන්නේ නිර්මාණාත්මක චින්තනය ඇති වෙන්න ඕනේ නිර්මාණකරුගේ මනසේ. ඔහුට ඇතිවෙන නිර්මාණාත්මක චින්තනය මත තමයි නිර්මාණයේ සාර්ථක අසාර්ථක බව තීරණය වෙන්නේ. ඊළඟට ග්‍රාහකයා තුලත් නිර්මාණාත්මක චින්තනයක් තියෙන්න ඕනේ. එතකොට තමයි ඔහුට අර නිර්මාණකරුගේ අදහස හරියටම තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. වටහා ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා නිර්මාණාත්මක චින්තනය ඇතුලේ නිර්මාණාත්මක චින්තනය ඇති වෙන්න නම් අනිවාර්යයෙන්ම පරිකල්පනය වැදගත්. පරිකල්පනය කියන්නේ පොතේ චිත්ත රූප මැවීම. ඒ කියන්නේ ග්‍රාහකයාගේ මනසේ sannivedakaya කියන දේ පිළිබඳ යම් රූපයක් මැවෙන්න ඕනේ. අදහසක් නිරූපණය වෙන්න ඕනේ. නේද? එතකොට වචනෙන් කියන දේවල් වල පවා චිත්ත රූප මැවෙන්න ඕනේ ග්‍රාහකයාගේ මනසේ. අන්න නිර්මාණකරු සාර්ථකයි එතකොට. එතකොට පරිකල්පනය ඕනේද නිර්මාණාත්මක චින්තනයේදී? වැදගත් සාධකයක්. ඉතා වැදගත් සාධකයක්. රංජන් කියන එතකොට රේණුකත් හරි මාතුත් හරි චම්ලිත් හරි රංජන් කියනවා නිර්මාණශීලී කියවීම ලේඛන කලාවටම විශේෂිත වූවකි. අනේ නෑ කියවීම කියලා තිබ්බට ඒක ලේඛන කලාවම නෙවෙයි නේද? ලේඛනයත් එක්ක විතරද කියවන්නේ නෑ. අපි කියවීම කියලා සාමාන්‍යයෙන් කියවන්නේ ඉතින් ලේඛනයක් කියවීම තමයි. නමුත් නිර්මාණාත්මක කියවීම කියන වචනේදී සියලු මාධ්‍ය ග්‍රහණය කර ගැනීම නිර්මාණශීලී වීම කියන එකයි අපි සලකන්නේ. ඒ නිසා මේකේ පිළිතුර පැහැදිලි පුතේ. රේණුකා මාතු සහ චම්ලි පිළිතුරු අංක 1. පිළිතුරු අංක 1. අපි ඉක්මනින් යනවා ප්‍රශ්න අංක 24ට. බලන්න ප්‍රශ්න අංක 24. සමාජ දැනුම ලබා දීම මෙන්ම විවිධ අවස්ථාවලදී හැසිරිය යුතු ආකාරය පිළිබඳ දැනුවත් කිරීම මාධ්‍ය මෙහෙවර අදාළ වන්නේ. සමාජ දැනුම ලබා දීම, ඒ කියන්නේ සමාජයට යම් යම් ආකාරයක දැනුම ලබා දීම. ඊළඟට සමහර අය ඒ සමාජයට දැනුම කියලා කියන්නේ පුතේ දැන් අපි උදාහරණයක් විදිහට අපේ සමාජයට කවුරු හරි ආපුවම අපි අපේ සමාජය ගැන කියලා දෙනවා ඔහුට. අපි අපේ සමාජය ගැන කියලා දෙනවා. එතකොට ඒ සමාජය ගැන කියලා දෙන එක අයිති මෙන්න මේකටලු. මේ කියන එකට කියලා කියනවා මේ පිළිතුරට කියලා කියනවා නේද? ඊළඟට විවිධ අවස්ථාවල හැසිරිය යුතු ආකාර. දැන් අපි කොහේ හරි මලගෙදරට ගියම කොහොමද මලගෙදර ඉන්න ඕනේ? මඟුල් ගෙදරට ගියාම කොහොමද එතන ඉන්න ඕනේ? නේද? ඒ විදිහට කියලා දෙනවා. දැන් අර මේ ඉස්සර අන්දරේගෙත් ඔය කතන්දර තියෙන්නේ නේද? මෙහෙම ඉන්න කියලා නේද? එතකොට ඒවත් එක්ක මේ අර යම් ආකාරයක මේ සමාජය පිළිබඳ අවබෝධයක් දීලා ඒ සමාජයට අනුගත වෙන විදිය, ඒ සමාජයේ හැසිරෙන විදිය, ඒ සමාජයේ කටයුතු කරන විදිය කියලා දෙනවා. දැනුවත් කරනවා. අන්නේ දැනුවත් කිරීමේ මාධ්‍ය මෙහෙවර අදාළ වෙන්නේ මොකටද කියලා අහනවා. මේක කියපු ගමන් උත්තරේ වලට පැහැදිලි වෙනවා. ස්වසංකල්පය. ස්වසංකල්පය කියන්නේ මොකද්ද? අන්තර්වර්තී පුද්ගල sannivedanaye තමා කෙබඳු කෙනෙක්දයි හඳුනාගෙන ඇති ආකාරය. එතකොට මේක නෙවෙයි මේ කියන්නේ. නිරීක්ෂණය කියන්නේ අපි අර ඥානය ගොඩනගා ගන්නකොට නේද අපි පාවිච්චි කරන ශිල්ප ක්‍රම වලින් එකක්. එතකොට අපි නිරීක්ෂණය කියලා කියන නිසා මේකත් උත්තරයක් නෙවෙයි. 3. සමාජානුයෝජනය. අන්න පිළිතුරක් ආව. මොකද්ද? සමාජානුයෝජනය කියන්නේ යම් සමාජයකට කෙනෙක් හුරු වීම. එතකොට සමාජානුයෝජනයේදී කරන්නේ පුතේ ඒ සමාජය පිළිබඳ දැනුම දෙනවා. ඒ අවස්ථාවල හැසිරෙන්න ඕනේ කොහොමද කියලා පැහැදිලි කරනවා. එහෙනම් පිළිතුරු අංක 3 සමාජානුයෝජනයේ දැනට නිවැරදි. 4 බලන්න සංජානනය. ඒ කියන්නේ යමක් ග්‍රහණය කර ගැනීම, යමක් පැහැදිලි කර ගැනීම, යමක් අවබෝධ කර ගැනීම සංජානනය. එතකොට සංජානනයට සමාජ දැනුම හැසිරිය යුතු ආකාරය දෙන එක ඉතින් පොඩ්ඩක් විතර තියෙනවා. හැබැයි ඒක පිළිතුර නෙවෙයි. සාක්ෂරතාවයට සමාජ දැනුම ලබා දීම හැසිරිය යුතු ආකාරය කියන එක ඍජුවම අදාළ නැහැනේ. වක්‍රව නම් අදාළයි. නමුත් ඍජුවම අදාළ නැහැ. හරි පැහැදිලි මේකේ පිළිතුරු අංක 3 සමාජානුයෝජනයයි. ප්‍රශ්න අංක 24 පිළිතුරු අංක 3 සමාජානුයෝජනයයි. අපි දැන් සාකච්ඡා කරන්නේ මේ පොදු කොටසේ, කියන්නේ පැරණි සහ විෂය නිර්දේශය කියන දෙකටම පොදු කොටසේ අවසන් ප්‍රශ්නය. මම මේ වීඩියෝ මෙතනින් අවසන් කරනවා. මොකද පොදු කොටස අපි සාකච්ඡා කරලා ඊට පස්සේ නව සහ පැරණි කොටස් දෙක, B සහ C කොටස් දෙක නැවත අපි සාකච්ඡා කරමු. ප්‍රශ්න අංක 25 මාධ්‍යන්හි භාෂා භාවිතය පිළිබඳ ප්‍රකාශ 4ක් පහත දැක්වේ.
ඒ කියන්නේ මාධ්‍යවල පුවත්පත, ගුවන්විදුලි, රූපවාහිනී, නව මාධ්‍ය අපි මේ හැම එකකම භාෂා භාවිතය ගැන කතා කළානේ නේද? එතකොට ඒ භාෂා භාවිතය ගැන අදහස් 4ක් මෙතන තියෙනවා. අපෙන් අහන්නේ ප්‍රශ්නේ ඉහත ප්‍රකාශ වලින් නිරූපණය වන මාධ්‍ය අනුපිළිවෙල වන්නේ. කියන්නේ අනුපිළිවෙලට අහනවා මේ A B C D කියන කරුණු අනුව පිළිවෙලට හදපුවාම කොහොමද අපි මේක භාවිත කරන්නේ? බලන්න එක තිරය පදනම් කරගනිමින් රචනා කරයි. අපි ඒකට මොකද්ද කියන්නේ? තිර රචනය. නේද? දැන් තිර රචන හැබැයි පුතේ රූපවාහිනියෙත් තියෙනවා. සිනමාවෙත් තියෙනවා. හැබැයි ওই දෙකේ දෙකක්. රූපවාහිනී තිරය ප්‍රමාණාත්මකවත් පුංචි. එතකොට තිර රචකයා Tamanගේ නිර්මාණය තුළ ඒ දේවල් ලියනකොට ඒ නිර්මාණය කරන්න ඕන විදිහ ලියනකොට ඒක පවා සැලකිල්ලට ගන්න ඕනේ. සිනමාවේදීත් තිර රචනය තියෙනවා. එහෙනම් තිරය පදනම් කරගනිමින් රචනා කරන එක අපි තිර රචනය කියලා කියනවා. එතකොට ඒක ඇත්තටම මූලික වෙන්නේ සිනමාවට. හැබැයි පුතේ රූපවාහිනියට ඒක අයිති. ඒ නිසා අපිට දැන් උත්තර පහේ ඉන්න වෙනවා දැනටනේ. 2 ඉලක්ක කණ්ඩායම අනුව භාෂාව භාවිත වේ. ඉලක්ක කණ්ඩායම අනුව භාෂාව භාවිත වෙනවලු. බලන්න දෙවෙනි පිළිතුරු මොනවද තියෙන්නේ බලන්න. ගුවන්විදුලිය. ඇත්තටම ගුවන්විදුලිය පුතේ ඉලක්ක කණ්ඩායම කියලා නිශ්චිතවම කියන්න අමාරුයි ටිකක්. බැරිම නැහැ. පුළුවන් දැන් ළමයින් පිළිබඳ ළමයින්ට තියෙන වැඩසටහනක ළමා පිටියක වගේ වැඩසටහනක නම් ඉලක්ක කණ්ඩායමට ඉලක්ක භාෂාව භාවිත කරන්න පුළුවන්. දැන් අපි ගත්තොත් හඳ මාමා වගේ එකකදී හඳ මාමා අපේ සුමන ජයතිලක නැන්දා හඳ මාමා ළමා පිටිය ඒ ළමා පිටියේ ඉලක්කගත ග්‍රාහකයා ළමයා. එතකොට ගුවන්විදුලියේදීත් ඇය භාවිත කරපු භාෂාව ඒ ළමයාට ගැලපෙන භාෂාව. එහෙනම් තමයි කිව්වේ නේද? මගේ දුවේ පුතේ එහෙමනේ කිව්වේ නේද? එතකොට එහෙම කියන්නේ ඇයි? ඉලක්කගත ග්‍රාහකයා ළමයා නිසා, දරුවා නිසා. එතකොට පුතේ දැන් ගුවන්විදුලිය කියන එකත් හරි බලාගෙන යනකොට එන්න ඒකෙත් පිළිතුරු පහටම යන්න. හැබැයි පුතේ දැන් පුවත්පත ගුවන්විදුලියට වඩා ඉලක්කගත ග්‍රාහකයෙක් ඉන්නවා. හේතුව පුවත්පතේ භාෂාව ඒ ලිපියට අනුව වෙනස්. පුවත්පත මිලදී ගන්නේ ඒ අදාළ ලිපිය ඒ පුවත්පතේ ස්වරූපය අනුව ඒ පුවත්පතේ අන්තර්ගතය අනුව ගැලපෙන කෙනෙක් තමයි තෝරගන්නේ. ඊළඟට පුවත්පතේ ක්‍රීඩා පිටුවේ භාෂාව ක්‍රීඩා ග්‍රාහකයාට ගැලපෙන්න ඕනේ. පුවත්පතේ කලා පිටුවේ භාෂාව කලා ග්‍රාහකයාට ගැලපෙන්න ඕනේ. ඒ නිසා පුවත්පතේදී ගුවන්විදුලියට වඩා නිදහසක් තියෙනවා ඉලක්කගත ග්‍රාහකයෙක් වෙත භාෂාව පාවිච්චි කරන්න. එහෙමනම් B සමහර විටක නිවැරදි වෙන්න පුළුවන්. එහෙනම් B නිවැරදි වෙන්න පුළුවන්. නේද? B කියන්නේ දෙවෙනි එකට නිවැරදි වෙන්න පුළුවන්. ඒ කියන්නේ ගුවන්විදුලිය එහෙනම් අර පිළිතුරු පහේම තියෙනවා හැබැයි නේද? ඒ නිසා අපිට තවමත් හරියටම උත්තරේ හොයන්න බෑ. C කියනවා රූපය සහ ශබ්දය සමාන ප්‍රබලතාවක් දක්වයි. ඔන්න අපිට තියෙනවා පොඩි ගියක්. ඔතනින් නම් පැන ගන්න පුළුවන් වෙයි. ඇයි? රූපයයි ශබ්දයයි දෙකටම සමාන ප්‍රබලතාවක් දෙන්නේ මොකේද? රූපවාහිනී. සිනමාවේ රූපයට තමයි වැඩි ප්‍රබලතාවක් දෙන්නේ. ඒ කියන්නේ හඬට එච්චර මේ ප්‍රබලතාවක් දෙන්නේ නැහැ ශබ්දයට. රූපවාහිනියේදී දෙකටම සමානයි. ගුවන්විදුලියේදී කොහොමත් රූපය සලකන්නේම නැහැ. එහෙනම් අපිට දැන් ඔන්න පිළිතුරු දෙකක් අයින් කරන්න පුළුවන්. මොකද්ද? පළවෙනි පිළිතුර අයින් කරන්න පුළුවන්. මොකද තුන්වෙනියට තියෙන රූපවාහිනිය කියලා. ඊළඟට දෙවෙනි පිළිතුර අයින් කරන්න බෑ සිනමාව තියෙන්නේ. තුන්වෙනි පිළිතුර අයින් කරන්න පුළුවන් ගුවන්විදුලිය තියෙන නිසා. පස්වෙනි පිළිතුර අයින් කරන්න පුළුවන් රූපවාහිනිය තියෙන නිසා. එහෙනම් දැන් අපිට ඔන්න උත්තර දෙකක් ඉතුරු වෙනවා. මොකද්ද? 2 සහ 4 කියන පස්වෙනි එක අයින් කරන්න බෑ. එතකොට පස්වෙනි එක ඉතුරුයි. එක ඉතුරුයි පස්වෙනි එක ඉතුරුයි. රූපය සහ ශබ්දය සමාන ප්‍රබලතාවක් දක්වන්නේ රූපවාහිනිය නිසා එක ඉතුරුයි 5 ඉතුරුයි. අවසාන මොකද්ද කියන්නේ? D අකුරෙන් නිර්මාණාත්මකව රචනා කිරීමෙන් ග්‍රාහක පරිකල්පනය පුළුල් වේ. ඔයාලට හොඳට මතකයි පුතේ පරිකල්පනය කියන්නේ මොකද්ද? චිත්‍ර රූප මැවීම. ග්‍රාහකයාගේ මනසේ චිත්‍ර රූප මවන්න ඕනි කවුද?
රූප පෙන්වන්න බැරි අය තමයි වැඩි අවධානයක් යොමු කරන්නේ. රූප වාහිනියට චිත්‍ර රූප මවන්නේ ඒ තරම් ඕනේ නැහැ. මොකද රූප පෙන්වන්න පුළුවන්. පුවත්පතෙත් ඕනේ නැහැ ඡායාරූප පෙන්වන්න පුළුවන්. හැබැයි ගුවන් විදුලියට ලියන කෙනෙක් අනිවාර්යෙන්ම ග්‍රාහකයාගේ මනසේ චිත්‍ර රූප මවන්නම ඕනේ. ඇයි ගුවන් විදුලිය ශ්‍රවණයෙන් විතරයි ග්‍රහණය වෙන්නේ. ශ්‍රවණයෙන් විතරක් ග්‍රහණය වෙනකොට ග්‍රාහකයාගේ මනසේ චිත්‍ර රූප මැවෙන්නේ නැත්නම් ඒ සංදේශය ග්‍රාහකයාට ග්‍රහණය කරගන්න බැරි වෙනවා. ඒ නිසා පිළිතුර ඉතා පැහැදිලි. මේකෙදී මේක බලන්න හරි හොඳ ප්‍රශ්නයක්, ඉතා වටින ප්‍රශ්නයක් සහ ටිකක් සංකීර්ණ ප්‍රශ්නයක්. පරිස්සමෙන් උත්තර හොයන්න ඕනේ ප්‍රශ්නයක්. පිළිතුරු අංක 5. එතකොට තිරය පදනම් කරගනිමින් රචනා කරන්නේ සිනමාව, ඉලක්ක කණ්ඩායම් අනුව භාෂා භාවිත කරන්නේ පුවත්පත, රූපය සහ ශබ්දයට සමාන ප්‍රබලතාවක් දෙන්නේ රූපවාහිනිය, නිර්මාණාත්මකව රචනා කිරීමෙන් ග්‍රාහක පරිකල්පනය පුළුල් කරන්නේ ගුවන් විදුලිය. එහෙනම් පිළිතුරු අංක 5. එවනම් පුතේ අපි 2020 අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගයේ නව විෂය නිර්දේශය යටතේ තිබිච්ච පළවෙනි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි කෙටි ප්‍රශ්න 25 සාකච්ඡා කළේ. මේක ප්‍රශ්න දෙකක් විදිහට සාකච්ඡා කරන්න හේතුව අවස්ථා දෙකකින් මේ පළවෙනි ප්‍රශ්න 25 නව සහ පැරණි කියන විෂය නිර්දේශයන් දෙකටම අයත් නිසා. අපි එහෙමනම් ඊළඟ වීඩියෝවෙන් හමු වෙමු. ඊළඟ වීඩියෝවේදී මම ඊළඟ කොටස් දෙක සාකච්ඡා කරන්න උත්සාහ කරනවා. පැරණි විෂය නිර්දේශයට වෙනමත්, නව විෂය නිර්දේශයට වෙනමත්. ඔබට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් මගේ Facebook ගිණුමට හරි, එහෙමත් නැත්නම් මගේ WhatsApp අංකයට හරි, එහෙමත් නැත්නම් මගේ දුරකථන අංකයට කතා කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ YouTube channel එකේම යටින් කමෙන්ටුවක් විදිහට දාන්නත් පුළුවන්. එන්න ඒකත් මම ඉල්ලීමක් විදිහට කරනවා. ගැටලු තියෙනවා නම්, චෝදනා තියෙනවා නම්, මේක වැරදි නම්, මේ දොස් කියනවා නම් ඒ ඕන එකක් සටහන් කරන්න පුළුවන්. එහෙමනම් ආයුබෝවන් කියනවා. ආයෙත් හම්බෙමු තවත් වීඩියෝවකින්.